දෛ සද්ධාවන්ත බුද්ධ සම්පන්න ආරණ සේනාසනේ පවත්වන හතරවෙනි භාවනාවේ මුලවේ තුන්වෙනි දිනේ සාකච්ඡා වාරය ඒ කියන්නේ තුන්වෙනි සාකච්ඡා වාරයේ තැන්ින්ලා තියෙනවා ඒ සඳහා අපි සභා වාරය ආරම්භ කිරීමක් වශයෙන් පිටිත් පස්තරින් මුලින්ම පාත් ආයිපත් කරගෙන සාකච්ඡාවට යොමු වෙනවා අන්තරව කාල වේලාවම වාචික යොමු වෙලා සභා සාකච්ඡා වාරයේ කරගෙන යන්නයි සූදානම් වන්නේ ඒ සඳහා ඒ පස්තම ආවට ගෞරවයෙන් ආරාධනා කරනවා වාර්තා දීපත් කරන ලෙස අවසරයි ස්වාමීන් වහන්ස තෙරුවන් සරණයි ගෞරවනීය ස්වාමීන් වහන්ස ආසනී ඉඳගතිමි සුපුරුදු විදියට මම මෙතන යයි සිතර ගතිමි පසුපස ප්‍රදේශයට දැනෙන තද ගතිය ශරීරයේ සැහැල්ලු බව පරිසරයේ නිසල බව වැනි අඳුර වැහි අඳුර සීතල ගතිය ආශාසයේ සිත රැඳවීමට නොහැකි විය මදුරන්ගේ අවිර මැද උෂ්ම පොද කොහේ ගියාදැයි නොදැනිමි නිදිමත ගතිය හා මදුරු කරදර නිසා විනාඩි 20කින් නැගිට ගියෙමි ලනු පෙදුරේ සක්මන ආරම්භ කළෙමි ඉදිරියට අඩි 25ක් පමණ ගිය පසුව නැවත හැරි ආපසු සක්මන කළෙමි පාදයට දැන් ලනු පෙදුරේ තද ගතිය ඇඟිලි තුඩු විරුඹ ප්‍රදේශයට හොඳට අධ්‍යයනය කරමින් සක්මන් කළෙමි ස්පර්ශය සහ පාදයට දැනෙන බර ගතිය පාදයෙන් පාදයට මාරු වන විට දැනෙන සුමට ගතියට හිත රැඳවූ අතර පැයක් පමණ හොඳින් සක්මන් කරන ලදී. උදේ පැවති විදුලිය නොමැති අවස්ථාවේ ස්වාමීන් වහන්සේට පිළිගැන්වූ උණුපෙන් භාජනයට දැල් ටිකක් පෙටී තිබුණු බව අස්කරණ අවස්ථාවේ දුටු වෙමි. විදුලි කේතලයේ වෙනදාට වතුර උණු කර නමුත් අද විදුලිය නැති නිසා දරලිපේ උණු කරගත් වතුරට දැලි වැටි ඇති බව සිතට ලොකු වදයකි. ඒට මම මට සමාවල් සේක්වා. ඒද මට කමටහනකි. ඔබ වහන්සේට නිදුක් නිරෝගී සුව ධර්ම අවබෝධයම ලැබේවා. හොඳයි. ඉතින් ඒක පැය භාගයේ විනාඩි 20 නැකිට එක තමයි ඒකේ තමයි හැම භාවනාව තියෙන්නේ. උනේ. ඉතින් ඒක විනාඩි 20 ඉවර කළා. ඒ නිසා අර ඔක්කොම අස්සේ සම්බාධේ ඕකාසාදිකමෝ නමුදු බුදු වෙන්න පුළුවන් බාධක අස්සේ අවකාශ හොයාගෙන අඩු ගන්න විනාඩි 45ක් හිටියන මේක තමයි වැඩමුළුවේ හොඳම පරියන්කේ වෙන්නේ ඒ නිසා ඒවට යත නොවි ඉන්න තමයි මේ හුරු කර මදුරෝ කණේක මුසලයි වැස් මුස්තීන් තුවි වැහි අඳුර උස්මක් පේන තෙක් මානෙක නෑ මදුරු ඒක ඉවරයක් නෑ කනගාවත් පූන්කූ ගානවා නිගටත් අනිනවා අල්ලල හපල දාන්න හිතෙන ඒලා නමුත් මේ ටික දරාගෙන සතුටෙන් ඉන්න පුළුවන් නම් ඔච්චරයි නියම මේකට සතුටු වෙලා එකක්වත් ඔය ඔය එකක්වත් මේ මේ මොහොතේ අවකාශය හොයාගන්න එහෙම නැත්නම් මම දැන් මෙතන ඉන්නවා කියන එක වළක් වෙන එකක්වත් ලොකු හොඳ ප්‍රධාන හේතු නෑ හරියට බැලුවොත් තමයි යන්නේ ශක්තිය තමයි මේ හදාගන්න හදන්නේ ඒ නිසා හැමතිස්සෙම ලැබෙන්නේ නෑ පහසු පරිසර දෙන්නෙම තරපු දේවට අනුකෝල සංසාරය කියන්නේ දුකක් තමයි. හැබැයි ඒ දුක බාර ගන්න එක ඒකට සතුටු වෙන එක තමයි නිවන සංසාරයෙන් ගැලවීම. ඒක තියෙන්නේම සංසාරය ඇතුලේ. වෙනම එකක් නෙමෙයි. නිවන තියෙන්නේ සංසාරෙත්. ඒ නිසා සංසාරය නැත්තම් නිවනක් නෑ. ආ ඒ නිසා හොඳම පරියන්කය ඒ විනාඩි 20යි කියලා දැනගෙන ඒකට අනුගතව සක්මණ පරියන්කේ දිනදා වැඩ පාවිච්චි කරනවා. මේ වෙලාවේ හුස්ම බලනව නම් නැති හුස්ම හොයන්න උනන්දු වුණා නම් අවකාශය හොයාගන්න පුළුවන්. ඒ නිසා ඒක තමයි හොඳම කමටහන. අලු වෙටිච් එක නෙමෙයි. අලු වෙටුනයි කියලක මොකද්ද? උන අපායයි. මේ හාමුදුරන්ට අලු දාලා දුන්නා ඉතින් අපායයි ඉතරයි. දැලි ඔය
අලු වැටෙන ගානක් නැහැ ඔය දැන් දිගටම ඉන්නේ මඩනේ ඕවනේ අපි වලඳන්නේ අර උඩහයි මේ අර පද උල්පතේ ඉතින් මේ උඩහත් එහෙමයි උඩහ රත් කරනකොට මේ අපි ලොක්ක රත් කරන එක එක එක්කෙන් දවසේ නද මාරු වෙනවානේ ඉතින් හැමදාම එක මාමා නෙවෙයි ඉන්නේ හැමදාම මාමලා අපිට ඉතින් රැහෙන මාමලා පරම්පරාවක් හම්බෙලා දින ඔය වෙනකොට ඉතින් ඔය මාමලා එක්ක රත් කරන්නේ හැමහර විටිකොළලා ඉන්න අවුල් ගන්න කැමති නැහැ නේද මිනිස්සු ඉතින් ඒ ගිනුවස්තර පොන්නේ ඉති කොල්ල රහයි සාමාන්‍යයෙන් දැලි ආන ඉතින් මේක මේ මේ දැලිත් එක්ක තියුණ එක හොඳටම හොඳයි මේක පොන්න පුළුවන් ඉතින් ඒක ගන්න ඔය හිත වැඩිව මේ දෙවෙනම ඒ නිසා මේ ඔන්න ඕක අදහස ගන්න පරියන්කේ මෙන්න මේක ඒ නිසා අපි යන්නේ ඒකට තමයි මේ සෝදානවානේ බාල දක්ෂෝ වෙන්නේ මොනම එනකට හුරු වෙන්න තමයි මේ ශූන්‍යාගාරකට ආවි. අරණගතෝවා රුක්කමූලගතෝවා ශූන්‍යාගාරගතෝවා උනේ ඒකට. ඒකේ නිසීදති පල්ලංගම් වෙන එකේ උණන් පස්සේ ඔය දේවල් ටික උපයා ගන්න. මේක ලැබිලා තියෙනවා විනාඩි 20ක් කළා තියෙනවා ඒක ලොකු දෙයක්. ඉතින් ඒ බලන්න ආයි ඉතින් දේශී හම්බෙන්නෙත් නෑ ඔය පරිසරේ දැන් අද හොයා ගන්න පුළුවන් වේද බලන්නකෝ අද මදුරු අඩුයි. ඒ නිසා ඒ වගේ එකක් ලැබෙන්නේ ලැබෙන්නේ නැහැ ලැබිච්ච වෙලාව පොඩ්ඩක් ඉඳලා මේ ඒක සතුට භුක්ති විඳින්නයි තියෙන්නේ හොඳයි පින්වත් ස්වාමීන් වහන්ස ඔබ වහන්සේට ඊයේ දින දක්වා කමඨහන් වාර්තා ලියා ලබාගත් උපදේශ පරිදි භාවනාවෙහි නිරත වෙමි ගෙදරදීද අවම වශයෙන් පැයක්වත් භාවනාවෙහි නිරත වෙනවා පරයන්ක භාවනාව අද දින අලුතෙන් ලැබූ එකම අත්දැකීම නම් පහසුවෙන් පරයන්කියේ සිටිය හැකි බවයි. සක්මන් භාවනාව. ශරීරයේ සැහැල්ලු ලෙස ඇවිදින බව දැනේ. සුදුසු උපදෙස් මට ලබා දෙන සේක්වා. හොඳයි ඒ කියන්නේ විදියට තමයි ඉදිරියට යනවා. යනකොට අනිවාර්යයෙන්ම ඕක පහසුවක් වෙනවා. මොකද මේ ඉස්සෙල්ලා මේ මේක හුරු වෙනකන් විතරයි ඔය අමාරුව තියෙන්නේ. ඉතින් ඔය අමාරුව හදාගත්තාන් පස්සේ ඕන කෙනෙකුට ඔය විදියට වාඩිලා ඉන්න පුළුවන්. ඕක නෙමෙයි ඔය පරියංග බද්ධ පරියංග ඕන එකක් හදා ගන්න පුළුවන් මේ දවස් ටිකේ මේ විදිහට වාඩිලා හිටියනම් කිසියම් ගැටලුවක් වෙන්නේ නැහැ ඇඟ හුරු වෙනවා ඒක කියන්නේ මේ භාවනාව හරි ගියා ඒ නිසා මේ ඇඟ හුරු වීම එකක් භාවනා කිරීම එකක් කැලෑවල ඉන්නකොට කැලේ ඇබ්බැහි වෙනව හුරු වෙනවා ඒකෙන් කියන්නේ කැලේ ඉන්න අනිවාර්යෙන් කැලේ හිටියොත් ඔක්කොම හරි ගියා ඒ ඕනම් පරිසරයකට ඒකට පුරුදු වෙනවා ඒක තමයි මේ ස්වභාවය මේ මනුස්සයාගේ හැටි ඒක පුළුවන් මනුස්සයාට ඕන දෙයක් කරන්න. ඒ නිසා ඒ ටික දවසක් එක්කෙනුට නම් ඊපස්සේ දවස් 14යි කියලා මනුස්සෙක් එක දිගට උදේට නැගිටින්න ඕනේ ලාම් එක තියලා. මේ 14න් පස්සේ ආයේ මොන කොහොම කරත් අනිවාර්යෙන් මේ වෙලාවටම හැරෙනවා. ඒ කියන්නේ ලාම් එකක් තිබ්බා වගේ මේ නිසා දවස් 14යි ඕන ඕනම දෙයක් හදා. සිහිය තියෙන කෙනෙකුට. මේ ජීවිතේ තියෙන පොඩි පොඩි දේවල් හදාගන්න එක මහා දෙයක් නෙවෙයි. ඒ දවස් 14ක් එක දිගට මේ දෙයක් කළොත් ඒක හදා ගන්න පුළුවන්. ඒ වුණාව නැති එකයි තියෙන්නේ තමයි. ඒ නිසා මේකෙන් දැනගන්න තියෙන්නේ දැන් තේරෙනවනේ. මේ පහසු ඇවිල්ලා තියෙනවා. ඒක ඉදිරියක් සතිය වැඩිවීමත් එක්ක වෙන එකක්. නිකම්ම වෙන්නේ නැහැ. මේ සතිය වැඩිවීමයි අර පුරුද්ද කරපුද්ද එක්ක ඉන්න පුළුවන්කම ලැබුණ දැන් ඉතින් ඒක ඇතුළ හොයන්න පටන් ගන්න ඕන මම. දැන් මෙතන මේ මොහොතේ මොකද්ද වෙන්නේ මොහොතක් පාසා මොකද්ද ලබන්නේ මොකද්ද දැනෙන්නේ මොකද්ද විඳින්නේ අන්නේ විඳින එක බලාගෙන යනවා එනකොට ඒක වාර්තා කරන්න පුළුවන් වෙන ඊළඟට ඒක තමයි ඊළඟට වාර්තා කිරීම අවශ්‍ය දැන් වාරින් පුළුවන් ඒක ඇතුලේ විස්තරය හොයා ගන්න ඕන ඒව ඕ මේ සම්බහදේ ඕක ආසේ හොයන්න ඕන දැන් ඒ තියෙන පහසුවේ පැයේ ඒ පරියන්ක වාඩි වේලාව තුළ විස්තරටි ඒක තමයි ඊළඟට වාර්තා කරනවා. තැහැල්ලුවෙන් ඇවිදිනවා. ඒක හොඳයි. එතකොට විශේෂ දේවල් එන්නේත් නෑ අදහසක්. ඒකෙත් තොරතුරු එකතු කරගන්න උත්සාහයක් ගන්න බලෙන් හොයන්න යන්න එපා. මේ 아무තුවෙන් පරියන්කදී වගේ නම් පුළුවන්. මොකද්ද දැනෙන දේවල් කියලා බලන්න. ඒකට අනුපාතිකව සක්මනේ හොයාගන්න පුළුවන්. ඒ නිසා ඉදිරියක් තියෙනවා. ඒ වගේම Tamanta සතුට Taman හොඳටම දන්නවනේ දැන් දියුණුවක් තියෙන බව. ඒ දියුණුවට සාක්ෂි හදාගන්න. වාර්තාවේ තමයි ඒ සාක්ෂි කියන්නේ. ඒ නිසා ඒ වාර්තාව තව පොඩ්ඩක් කරුණු කියන දැනෙන ඒ වයින් පමණක් අර ඊයේ වගේ එහෙම කරදරයක් කරගන්න එපා. හෙවිල්ල අවධානය පවත්තලා ඒ දැනෙන දේවල් ටිකේ විශේෂය වාර්තා කරන්න උත්සාහ කරන්න.
තිරුවන් සරණයි ගරුතර ස්වාමීන් වහන්ස. සක්මන් භාවනාව. සයිල් පොළොව මත සක්මන් කිරීම සඳහා මූලික කර්මස්ථානයේ විත සිත යොමු කළින්. සිටගෙන ඉන්න ඉරියව්ව ඉතා හොඳින් දැකෙන. සක්මන් කිරීමට පටන් ගන්න අවස්ථාවේ පොළොවට ස්පර්ශ වන විට කර්මස්ථානයේ ඉතා උණුසුම් අවරින් දැනේ. පියවර කිහිපයක් ගමන් කරනා විට ටයිල් පොළොව සීතල බව හොඳින් දැනේ. පියවරින් පියවර තබනා විට ටයිල් සම්බන්ධ වන ස්ථානවල උස් බවත් සමහර තැන් ගැටි සහිත බවක් දැනුනි. ටයිල් ධාරා අතර වෙනසද දැනුනි. ටයිල් මත සක්මන් කරන විට ඉතා සින්දු බවක් දැනුනි. සක්මන් මළුවේ භාවනා කරන විට කර්මස්ථානයේ විත සිත යොමු කර ඉතා හොඳින් සක්මන ආරම්භ කෙලිමි. අවට පරිසරයෙන් ශබ්ද ඇසුනද සක්මන විත සිත යොමු කෙලිමි. කර්මස්ථානයේ විත සිත යොමු කරමින් ගමන් කරන විට එරණ සහිත බවක්ද වියලි සහිත ස්ථානද හොඳින් නිරීක්ෂණය වුණිමි. මේ අයුරින් පියවර 20ක් 30ක් පමණ ගමන් කරන විට ශරීරයේ ඉතා සැහැල්ලු බවක් දැනුනි. මෙසේ ගමන් කරන විට ජලය ගලා බසිනා හඬ දෙස යොමු වූයෙන් සිත නැවත කර්මස්ථානයේ විත යොමු කර සක්මන් කෙලිමි. පසුව මෙසේ ගමන් කරන විට ශරීරයේ උඩ කොටස ඉදිරියට තල්ලු වී යන්නාක් මෙන් දැනුනි. කර්මස්ථානය ගැන වැටහීමක් නොතිබිනි. පසුව නැවත කර්මස්ථානයේ විත සිත යොමු වී තිබිනි. ඉතා සැහැල්ලු ලෙස සක්මන් කෙලිමි. එම අවස්ථාවේ ස්වාමීන් වහන්සේ පහළට වැඩම කර ඇති බව කීමෙන් සක්මන අවසන් කෙලිමි. ඔබ වහන්සේට නිදුක් නිරෝගී බව ලැබේවා. පාරියංක භාවනාව. පාරියංක භාවනාව සඳහා කොට්ටේ මත වාඩි වී ඉඳගෙන සිටින ඉරියව්ව වෙත සිත යොමු කෙලිමි. මෙසේ භාවනා කරන අවස්ථාවේ සිතුවිලි නොඑක් දැස ගියද නැවත කර්මස්ථානයේ විත සිත යොමු කෙලිමි. මෙසේ සිටින අතර ඉතා සැහැල්ලු බවක් දැනී ගියෙමි. එම අවස්ථාවේ කිසිම දෙයක් නොදුන් අතර හිස් බවක් පමණක් දැනුනි. නැවත කර්මස්ථානයේ විත සිත යොමු වුනි. ඔබට සක්මන විදියට හොඳට වාර්තා කරගෙන තියෙනවා. ඒ වගේම ෆයිල් එකේ සක්මන් මළුවේ වෙනස අත්විඳලා තියෙනවා. ඒක කරාම තමයි කලපුරුද්දෙන් තමයි Tamanට මේකේ රසය තේරෙන්න පටන් ගන්න. ඉතින් ඇත්තටම ෆයිල් එක ඇත්තට සුදුසු එකක් නෙවෙයි, සමතල එකක් නිසා. සමතල වෙනසකට පරීක්ෂණයේ තමන් කරාට කමක් නැහැ. එතකොට අපිට තේරෙනවා සිහියෙන් හිටියොත් විතරයි මේ දේවල් වල අඩුපාඩුවක් හරි කියන්නේ තේරෙන්නේ. එහෙම නැත්නම් තමන්ගේ කටයුත්තක gedara duraka කරන වැඩක ඒ එකලස් බව හරි පිළිවෙල තේරෙන්නේ සිහියෙන් ඉන්න කෙනෙකුට විතරයි. ඒකේ අඩුපාඩු සුළු සුළු දේවල් තේනවනේ. යන්නේ නිසා ඒ සතිමත් බව තමයි ඒ කාරණා ඇති කළ දෙන්නේ. ඒතොර දිනදා ජීවිතේදී තමන්ගේ වැඩ ටික පිළිවෙලට පහසුවට ලස්සනට කරන්න. ඒ වගේම කටයුත්තක් කරනකොට ඒක හොඳට සුපරීක්ෂාකාරී කරන්න. සුපරීක්ෂක පරීක්ෂක කෙනෙක් වාට පත් වෙන්නේ තමන්ගේ කටයුතු වල ඒ අත්දැකීම ලබන. ඉතින් ඒක තමයි මේ වගේ දේවල් වලින් ලබන්නේ. ඉතින් ලබනවත් එක්කම මේ කරන වෙලාවේදී සිහියත් වැඩිගෙන එනවා. ඒ සිහිය තමයි වැඩ කරන්නේ. උඩ උදා. මේ සක්මනේදී ඒක ගොඩාක් වෙනස් පොළව මේ ඉපෙන තැන් තියෙනවා, වැඩි තැන් තියෙනවා. ගොඩාක් මේ අවධානේ ගොඩාක් යන්න අවශ්‍ය තැන් තියෙනවා. ඉතින් ඒ වගේ ඒක මේ සක්මනකට වැඩිය එතනදී ගොඩක් බාධක ටිකක් වැඩි. පෝසෝ එහෙමත් ඇවිල්ලා මේ සක්මන් කරලා ඉනවනේ තේරෙනවා. බල්ලෝ නැහැ තාම පෝසෝ තමයි. ඉතින් ඒ වගේවා තියෙනවා. ඒක තියෙනකොට මේ හොඳයි මේක අත්විඳින්න. මොකද්ද අපි අර කතා කරපු හැ කොහොමද රැකගන්නේ? කන නාසය දිවකය මේ කොහොමද මම මේ නිමිති නොනිමිති නොගෙන පුරුදු වෙන්නේ? මේවා නිමිති අනුනිමිති නොගැනීමේ පුරුද්ද හදාගන්නේ කොහොමද සිහියෙන්? ආන්න එක හුරු කරන්න හොඳයි. ඒ වගේ සක්මනේ සවතුර සද්ද කියන එක මේ සාමාන්‍යයෙන් ගොඩාක් නිකලස් බව හරි තැම්පත් බවකට මිනිස්සු හරි කැමති. ඉතින් ඒක ගෙවල් ඇතුලේ ගල් තියලා සිමෙන්ති බැඳලා වතුර පයිප්පෙන් වක් කරලා සද්ද එන්න හදන ඔය සද්ද හදාගන්න ලොකු වියදමක්. මේක ඇහෙනකොට තියෙන ඒ ශාන්ත බව ලබා ගන්න. ඒවල ලොකු වියදම් කරනවා මේ ගෘහ නිර්මාණ ශිල්පීන් දාගෙන ගෙවල් ඇතුලේ ඒවා හදනවා. දන්නවද? කියන්නේ දෙයක් නෑ. කියන්නේ ස්වභාවයෙන් නිකන් ඔය නිකන් ලැබිලා තියෙන්නේ. දැන් අපිට ඒක සමහර වෙලාවට ඒක දැන් මේකට ටිකක් බාධාවා. මොකද අපිට ඒ සසනික් tempat බව නෙමෙයි අපි හොයන්නේ. මිනිස්සු හොයන සද්දෙන් හොයන එක නෙමෙයි.
අපිට මේ සද්දට යන එකත් අපි දන්නවා ඒකට වැඩිය අපි tempat බවක් ඒකට වැඩිය සිහියක් අත් විඳිනවා සක්මන් කරන කෙනා එහෙම කෙනාට ඔය සද්දේ මහ දෙයක් නෙමෙයි ඒක යම් ප්‍රමාණයකට හිත පිට යෑම නුරන් එහෙම වෙලා තවන්ට මේ කය නැති වෙන උඩක නැති වෙන ගාන තේරෙනවා සැහැල්ලුවෙන් එවිනවා තේරෙනවා මේ දේවල් ටික අත් විඳිනකොට එන්න සිහිය තවන්ට කරලා දෙන ආනිසස් ටික තවන්න තියෙනවා රවීතන් හිටියට මේ කය අපුල අතපය ඔළුව ඔහම කියන් හිටියට මේ වෙලාව බලනකොට එහෙම එකක් නම් කරන්න හැකියාවක් නැහැ. යල්ල හොඳ වෙලා ගිහිල්ලා. ඉතින් එහෙම ස්වභාවයෙන්ුත් මට අත්විඳින්න පුළුවන්. මේ ලෝකෙ ඉඳගෙන. ස්පනා අපිට වෙන එකක් නෙවෙයි. ඒක බොරුවට හිතෙන් හදාගත්ත එකක් නෙවෙයි. හීනෙන් දැක්ක එකක් නෙවෙයි. අවුරු හරි කියපු දෙයක්වත් නෙවෙයි. පොතක් කියවලා බලපු එකක්වත් නෙවෙයි. ආගෙරි බණක් අහපු එකක්වත් නෙවෙයි. මේක තමන්ම අත්විඳින්න දෙයක්. ඒක තමයි සත්‍යක්. ඉතින් ඒක අපිට පුළුවන් පාවිච්චි වෙනවා. දන්නේ නැතුව ඉති මම නැතුව ඉන්න පුළුවන්. ඒ ස්වභාවය දිගට පවත්වීම වුණු කිරීම හරහා තමයි ඒක ලබා ගන්න. එතකොට මේ පරියංක යතුල ගත කරපු විදිහත් එක්ක මේ පරියංක සඳහන් කරලා නැහැ නේ. පරියංක භාවනාව සඳහා කොට්ටේමත වාඩි වී ඉඳගෙන සිටන අයව වෙත සිත යොමු කලිමි. මෙසේ භාවනා කරන අවස්ථාවේ සිතුවිලි නොයෙක් දෙස ගියද නැවත කර්මස්ථානයේ විත සිත යොමු කරනවා. ඔව් හරි. මේ ඒකේ තියෙන්නේ ඒක අගලියලා තියෙනවා මේ එකම එතනින් තමයි අවසන් කරන්නේ. හිත හිස්කවර හිටිය හැබැයි මූල කර්මස්ථානයට ගන්න පුළුවන් වුණා. හැබැයි අන්න එතනින් නවත්තලා. එතන තමයි මේ අවශ්‍යතික. ඉස්සතී එක හිටිය ඉඳලා මූල කර්මස්ථානේ බැලුවා එන්න පුළුවන් වුණා. එහෙනම් තමයි නව. අන්න එතන තමයි ඊළඟට බලන්න තියෙන තැන. ඉහිල්ලා ආවනම් මොකද්ද මූල කර්මස්ථානේ මේ වෙලාවේ ස්වභාවය? අන්න ඒක තමයි ඊළඟට භාවනා බව. ඊට පස්සේ ඒක මොකද කරන්නේ? ආයි වෙනවනේ. ආයිත් මොකද කරන්නේ? ඒ වගේ එහෙම මේක චක්‍ර විදිහට යන්නේ. මෙහෙම රවුම් එකම දේ ආපහු වෙනවා. රවම කිව්වට ඒ ඔහොමම රවම වුණාට මේ රවම එන්න පොඩි වී උඩට යනවා. හැබැයි අර මෙහෙම යන හින්දා පේරෙන්නේ වැරදුනා අපස්සට. ය නැහැ නේද පොඩ උඩට යනවා. මෙහෙම ටිකක් උඩට යන යන්නේ වගේ. එතකොට මෙහෙම වෙලා වොන්න මෙහෙට අහම් දිනේ ආපස්සට කියලා හිතෙනවා. හැබැයි ආය රවමක් යනකොට ඉස්සරහට ගියා කියලා හිතෙනවා ආපස්සට ආවා කියලා හිතනකොට හැබැයි උඩට ඇවිල්ලා දන්නේ නැහැ සුක්ක උඩ. ආන් ඒ වගේ මෙහෙම යන්නේ ඒ චක්‍ර කරකැවෙනවා. අපිට තීන බලාගෙන ඉඳලා මේව අල්ල ගන්න. එකම ස්වභාවය ආපහු වෙනවා. හැබැයි ඉස්සලට වැඩි ආන් ඒ වගේ මේක තමයි තියෙන්නේ. ඒව 1 2 3 අහුවෙන්න පටන් ගන්නවා. ඒක අල්ලන එක තමයි ආය නැවත ආපු වෙලාවේ තිබුණේ කොහොමද මොන කරන්නේ. මේක විස්තරයක්. කළා එදා වෙරණ ඊළඟ දවසේ මේ දෙකක් ඔයාලා. ආන් එහෙම වැඩක් තමයි මෙතනදී. හොඳයි. ගෞතම ස්වාමීන් වහන්සේගේ දෙපා නැමද ලියමි. නිර්වන් සරණයි. සක්මන් භාවනාව. අද දින සක්මන් කිරීම සඳහා උදේ කාලයේදී වැලි මළුවට ගියෙමි. එහිදී මා ලම්පෙද්රට වඩා වෙනස් නම් වැලි පෑගෙන විට යටිපතුලට ඇතිවන සංවේදීකම වෙනස හඳුනා ගතිමි. ඉන්පසු නැවත සක්මන්ට අරමුණ යෙදවිය. සක්මන් කිරීම හැර වෙන කිසිම දෙයක් පැහැදිලි හැඟීමක් නැත. පරියංක භාවනාව. මෙය ප්‍රබෝධයක්. මෙය කරගෙන යාමේදී සිතට ප්‍රබෝධයක් ඇති විය. එනම් කයත් ආශාස ප්‍රාසාදයක් නැතුව ගොස් නොදැනී ගොස් සිත තනිව නාසිකාග්‍රේ රැඳී සිටි. එය සිතට ප්‍රීතියක් ගෙන දෙන්නකි. වෙන කිසිම අරමුණක් තදින් නොදැනී. බාහිර අරමුණින්ද ඉඳහිට පැමිණියත් එය හඳුනා නැවත මූල කර්මස්ථානයට යොමු කලෙමි. නමුත් හුස්මක් කයක් නොමැත. සිත පමිනි. එවිට ඇති වූයේ වෙනස් සතුටකි. එයද දැනුණා පමිනි. සිත දෙසම බලා සිටියෙමි. වෙනත් ආහාර ගැනීමේදී හා දිය ගැනීමේදී ආදී ක්‍රියාකාරකම්වලදී දිවට දැනෙන රසය මෙන්ම ආහාර විකීමේදී එයින් නිකුත් වන ශබ්දයද අරමුණු විය.
දියනෑමේදී වතුර ඇටින විට දැනෙන සීතලද එහිදී ඇතිවන ශබ්දයද එක විට අරමුණු විය. මා නිවසේදී සක්මන හා පරයන්ක භාවනාවේ දිගටම පැයක් හෝ දෙකක් පමණ නිරතවන යෝගාවචරයෙකි. ඔබ වහන්සේගෙන් තවදුරටත් භාවනාව දියුණු කර ගැනීම සඳහා උපදෙස් ලබා දෙන ලෙස කාරුණිකව ඉල්ලා සිටිමි. ඔබ වහන්සේට නිදුක් නිරෝගී දීර්ඝායස ලැබේ. ඔව්. සක්මනේ දේ විදිහට පැහැල්ලුවක් වෙනවා. ලොකු තොරතුරක් නැහැ. හැබැයි සක්මන ගත කරගන්න පුළුවන් වෙනවා. හැබැයි මේ තොරතුරක් නැහැ කියලා කියන එක ඇත්තටම මේ පටන් අරගත්තු විදිහ තියෙන්න ඕන. හොඳට සක්මන දැනිලා වම් දකුණ වශයෙන් ගිහිල්ලා ඒක මෙනෙහි කරලා ඒක මෙනෙහි කිරීම වටහාගෙන මේ දැනෙන දේවල් ඒවත් එක්ක යෑමක් තියෙනවා. ඒ නිසා මේ වාර්තාව මේ විදිහ නොලියා ගත්තොත් පටලැවෙනවා. තමන් හිතා ගන්නවා ඔතෙන් සැහැල්ලුවෙන් වැදෙනවා කියලා සීය නැති වෙන්නත් පුළුවන්. මේවා අහුවෙන්නේ නැහැ. ඔහෙ ඉන්නව මනස්ගතව. අසහිය වෙන්න පුළුවන්. ඒ හින්දා මේ වාර්තාව ලියනකොට ආරම්භය අනිවාර්යෙන් ලියන්න ඕන දැනෙච්ච දේවල්. අල්ලගත්ත හැටි, මෙනෙහි කරපු හැටි, වැටහිච්ච විදිහ. අඩි දෙකක් වෙන්න පුළුවන්. ඊට පස්සේ වෙන්නේ නැති නිදහසේ. ආන් ඒක ඒ කොටස හැමදෙස්සෙම හලා ගන්න එපා. අනිත් හැමෝම මාර්ගයේ ඕන ඵලයට නැත්තම් නිකන් ඵල කියලා එකක් නැහැ. මාර්ගයේ ඵල. ඒ නිසා ආන්නේ මාර්ගයේ කොටස හලා ගන්න එපා. හැම විටම වාර්තා කරන්න උත්සාහ කරන්නේ. ඊට පස්සේ පරියන්කෙත් ඒ විදිහට අත්විඳීම අරන් තියෙනවා. හොඳයි. අත්දැකීම එදිනදා වැඩත් උත්සාහ කරලා තියෙනවා. මේ එදිනදා වැඩදී එහෙම නැත්තම් ඔය වතුර සද්ද, එහෙම නැත්තම් කනකොට ඇහෙන සද්ද ඉතාම වටිනවා. මොකද හොඳ සද්දට ඇහුම් ගන්න දීම තමන්ගේ පිට වෙන සද්ද වලින් පුළුවන් මේ සතිය හොඳ පිහිටව ගන්න. මේ පිහිටන විදිහත් එක්ක තමයි අර එදිනදා ජීවිතයේදී ගොඩාක් වෙලාවට අපිට මම දැන් මෙතන එහෙම නැත්තම් ගොඩක් වැඩ කරන වෙලාවට කරන්න තියෙන මොකද? slowly mindfully silently. මෙහිට සතිමත්ව නිශ්ශබ්ද. ඒ කියන්නේ නිශ්ශබ්ද කියන කැලල තමයි ඔක ඇති වෙන්නේ. මොකද්ද? පිට වෙන සද්ද වලට ඇහුම් කන් දෙන්නේ. නිශ්ශබ්දව කිව්වට මේක නිශ්ශබ්ද කරන්න බෑනේ. කරපලන්න බෑනේ. නිශ්ශබ්ද හන්නේ වගේ මේ කාරණෙත් එක්ක ඉන්න පුළුවන්. හොඳට පිට වෙන සද්ද වලට ඇහුම් කරන. එහෙම ඉන්න වෙලාවේදී හොඳ සතියක් ක්‍රියාත්මක වෙනවා. ඒ නිසා ඒ තමන්ගේ පිටවන සතුට පිළිබඳ හොඳට අවධානයක් තියාගෙන වැඩ කරන්න හුරු වුණාම එදිනදා ජීවිතයේදී හොඳට සතුට වෙන්නේ. ඒ නිසා මේ වාර්තා කිරීමේදී උත්සාහ කරන සක්මනේ පරියන්කෙත් ආරම්භය තියෙන ඒ මාර්ගය පිළිබඳව එකතු කරගන්න. ඒකත් ඒකත් එක්ක තමන් කොතනද ඉන්නේ කියන එක තේරුම් ගන්න පුළුවන්. තමන් ඉදිරියට ආවම කොහොමද දන්නවනේ? මෙන්න මේ ප්‍රමාණය තේරුම් ගන්න තමන්ට හැකියාවක්. ඒක ඊළඟ තිරුවන් සරණයි ගෞරවනීය සාමින හංස. සක්මන් භාවනාව. කයට සිත තබාගෙන සක්මන් භාවනාව ආරම්භ කෙලිනු. යටිපතුල් දෙකට සිත තබාගෙන සිදුවන දේ බලා සිටින්න. ලණු පෙදුරේ ඇති දැඩි ගොරෝසු බව, පටවි ධාතු බවත්, එහි ඇති සිදුරු අතරින් ලණු යම් යම් අවස්ථාවල ඇතිවන එරෙන බව හා සුළං ධාරාව ප්‍රකටව දැනු බවත්, එය ආපෝ ධාතුව ලෙස ප්‍රකට වූ බවත්, ධාතු හතරක් ඇති මේකය ධාතු හතරක් ඇති ලණුපැදුර මත එහාට මෙහාට සිහියෙන් සංසුන්ව ගමන් කරන සැටි ලණුපැදුරේ කෙළවර නැමී ඇති කොටස පඨවි ගුණයෙන් අධික බවත් මනාව වැටහිගත් අතර සිහියෙන් සතියෙන් පියවර 50ක් පමණ සක්මන් කළ බව ඔබ වහන්සේට දන්වමි. පරියන්ක භාවනාව. නිවැරදිව ආසනයේ හිඳ එම ඉරියව්ව දිහා ගමන් වාර දෙකක් බලා මූලික කමඨහන් ලෙස හුස්මට සිත තබා ආනාපාන සති භාවනාව පටන් ගතිමි. කය නිසොල්මනී තබාගෙන සිටියෙමි. අවට ඇසෙන සතුන්ගේ හඬට කන් නොදී කයටම සිත තබාගෙන සිටියෙමි. මම දැන් මෙතන යන බව තේරුම්ගෙන කයේ හුස්ම රැල්ලේම රැඳී සිටියෙමි. ක්‍රමක්‍රමයෙන් හුස්ම රැල්ල සිහින්න ගිය අයුරින් මා වෙතින් යම් ආලෝකවලු නික්ම ගිය බවත් ඒ දෙස නිසලව බලා සිටියෙමි. මේ ලෙස ඒ දෙස බලමින් එකම ඉරියව්වේ විනාඩි 30ක් පමණ රැඳී සිටියෙමි. මෙය නිවැරදිදැයි පහදා දෙමින් කාරුණික ඉල්ලා සිටිමි. ඔබ වහන්සේට නිදුක් නිරෝගී බව ලැබේවා. ඔය වගේ කරගෙන යනකොට ඉස්සෙල්ලකෙත් තියනවා දෙන්නට මේ කියන්නේ. මේ සිත
දිහා බලන් හිටියා කියන. දැන් කොහෙද හිත තියෙන්නේ? දැන් අපි මම හොස්පිටල් බැලුවා, කය දිහා බැලුවා, මේ කලින් වාර්තා වැස්තර මොක නෙමෙයි. මේ නෑ. නෑ හිත දිහා බලන් හිටියා. කොහෙද තියෙන එක බලන්න. අපි ඒක හිතාගන්නේ කය ප්‍රකට නැති නිසා පේන්නේ හිත වෙන්නේ නැති කියලා අපි ඒක නිකන් කතා කරමු. ඒ නිසා ඒ හිතමයි පේන්නේ කියලා ස්ථිර කරගන්න එපා. නිසා හිත කියලා ලිව්වට කමන්නේ අපි මේ බොරද වශයෙන්. ඒ වගේ ඔය ධාතු ස්වභාවයන් මේ වාර්තාවේදී එන්නොන තේරෙන විදිහ මේක දැන් හිතට ගිහින් තියෙන්නේ. මේ තද ගතිය, මේ කොටේ, මේ කොනේ තියෙන පටවි ගතිය ඔය ඔක්කොම කායන පස්සනාව නෙමෙයි එතන. මේ හිත හිතන මේ හිතින් දාන කැලලට ගිහිල්ලා හිත තමයි දාන්නේ මේ ධාතු, මේ වායු ධාතු, මේ අර ධාතු, මේ ධාතු. ඒ නිසා දෙයට තේරුම් ගන්න ඔය දෙකේ වෙනස. කය ආයම පස්ස ඇහ කන නාසය දිව කය මනස. ඔය කයෙන් කය විතරයි පාවිච්චි කරන්නේ. ඇහ නෙමෙයි, කන නෙමෙයි, නාසය නෙමෙයි, දිව නෙවෙයි, මනස නෙවෙයි. දැන් ඔය මනසත් එක්ක තමයි වැඩ කරන්නේ. මනසට මුල් තැන වෙච්ච ගමන්ම තමයි ඔය විකාර වෙන්න පටන් ගන්නේ. ඒක තමයි ඔය එලි එලි ආලෝක ධාරාව විහිදිලා රැස්වලලු යන්නේ. රැස්වලලු ගියා ඊට පස්සේ දෙවියෝ ඇවිල්ලා බඳිනවා. ඊට පස්සේ වැඳ ගමන් තමන්ට තේරෙනවා තමන් උසස් කියලා, උත්තම වෙනවා. ඊපස්සේ ආශිර්වාද කරන දෙයයන්ට ආශිර්වාද කළා. ඊපස්සේ බ්‍රහ්මයාගේ කමටහන් ගන්නවා. ඕ විවරයක් නැහැ, ඉක්කොන ඉවත් නැහැ, දිගට යනවා. යන්නේ නිසා ඒ පැත්තට යන්න වල හදන පැත්ත තමයි මේ මනස. මේ මනසට ඉඳ දෙන්නේ සායක දැනගන්න ගැටලුවක්. ඒ නිසා මේ දැනගත්තම ඔක ගැටලුවක් නැහැ. ඒකයි මේ කියන්නේ. මෙහෙම ස්වභාවයක් තියෙනවා කියලා දැනගන්න, තේරුම් ගන්න. මම රවට්ටනවා මේක. අහුවෙන්නේ. මට රවට්ටන එක පේනවා. ඒක ලොකු දෙයක් ගැටලුව. ගැටේ පේනවනේ. ඒක ලිහන්න. යන්නේ නිසා හොඳට ඒ කාරණා තේරුම් ගන්න ලා ඉස්සෙල්ලා මම දැනගන්න. මේ හිත කිව්වට ඔය හිතද කද්ද කියලා හැම හිතාගෙන බලන්න. එක කරන්න දෙයක් නැහැ නේ Taman ප්‍රත්‍යක්ෂ දෙන්නේ. ඒ නිසා විචිකිච්ඡාව නෙවෙයි බලන්නේ මොකද්ද කියලා. ඒ නිසා ඒක ගැටලුවක් නෑ. ඒ නිසා මේකත් තව බලන්න. පුළුවන් තරම් ඔය වචන කෑලි අඩු කරන්න දැන් අපි බලමු. කතා කරනවා ඒක විස්තර කරන විදිහ. සූත්‍ර පිටකේ තියෙනවා විස්තර කරන විදිහ. කරනකොට මොකක්වත් නෑ. කරනකොට මේ ඔය ලබන අත්දැකීම් ටිකමයි කාටත් එකයි. සෝපාගට එන එකමයි. අවුරුදු හතේ කා ලබන කාටත් ලබන දෙයමයි ඔය කාටත් ලැබෙන්නේ. ඒ නිසා ඒකේතර වචනේ පොතේ තියෙන වචන දාගත්තාම පොඩක් පටලයි. මොකද දැන් අපිට ඔන්න තද වෙන ගතියක් දැනෙනවා. ඒකට අපි පටවි කියලා දාපු ගමන් අර මට ලැබෙන භාවනා අධ්‍යක්ෂය විස්තර කරගන්න බැරි වෙනවා. මම වර්තමානයේ ලැබපු ඒ තදවීමේ ස්වභාවය මට තොරතුරු කහගන්න බැරි වෙනවා. මගේ අවධානය අඩුයි ඒකට. මම පටවි කියලා දානවා. පටවි ලිව්වා මට හිතෙන් පෙනෙනවා. ඒ ලොකු ධාර්මික වචනයක් ලිව්වා. හැබැයි අවධානයේ වශයෙන් අර තදවීමේ ආරම්භය, ඒකේ මැද, ඒකේ අවසානය කියලා අර ධර්මය කහගන්න හැකියාවක් නැති වෙලා. අන්න ඒකයි බාධා. ඒ නිසා එතන අවධානය තමයි අවශ්‍ය. ඒක දැනෙන විදිහ ඒක විස්තර ඇතුව ලියන්න. අන්න එතනින් ගන්න පුළුවන් භාවනාමය ඥාන ඉහළට. අරව චින්තාමය හිතලා ගන්න ඥාන. ඉතින් ඒවා අහපුවා, හිතාගත්තුවා මේකට එනවා හැටි. ඒකේ පුළුවන් තරම් හැමතිස්සෙම ගුණා ඉස්සරහා තරත්තේ පිළිපස්. එමනේ ගමන යන්න වෙන්නේ. ගුණා පස්සට ගත්තා. තරත්තේ ඉස්සරහට දාගත්තා. ඒ නිසා ගුණා ඉස්සරහා තියන්න. තමයි. තරත්තේ පිළිපස්සේ ඉඳලා නැගලා. යම්. හොඳයි. තිරුවන් සරණයි ගෞරවනීය ස්වාමීන් වහන්ස. පරියංක භාවනාව. උදෑසන පහට පමණ භාවනාව සඳහා පරියංකයේ සිට සිත එකඟ කර ගැනීම සිදු වුවත්
ඒ අවස්ථාවේ සිට විනාඩි 10ක්වත් එක දිගටම සිටීමට නොහැකි ලෙස මා වටා වට වූ මදුරු වැන් රැක් පැමිණ විදින්නාසේ කරදර සිදු විය. මදුරුවන් නැතේ සිතා සිද්ධාලේප ගා ගතද ඉන් වැළකීමට නොහැකි විය. අපහසුතා මැදින්ම ඉරියව් වෙනස් කරමින් සිහිය පිටුවා ගැනීමට උත්සාහ කළෙමි. පැයක් ගත වුවත් මදුරු කරේ කරදරයෙන් මිදීමට නොහැකි විය. පරයන්කින් නැගීමෙන් පසු ඒ කරදර නිමා විය. සිටි මදුරුවෙක්වත් නොමැත. ඉන් පසු 10ට පමණ සිට කළ පරයන්ක භාවනාවේදී ඒ බාධක මගහැරී සිත එක්තැන් කරගත හැකි විය. මාස කිහිපයක් නොපෙනී තිබූ රූප කලාපයන් නැවත වෙනස් ආකාරයකට පෙනී සිටින්ට විය. විකෘති ස්වභාවයේ මෝ නොමැති කටක්ද දිව ඇද ගනිමින් මුහුණක්ද තවත් එවැනි දේ පෙනෙන්නට සිදුවිය. ඒ ගැන චිත යොමු නොකර සිටින විට හිස මුඩු කර සිවුරු වැනි ඇඳුමක් දරා සිටි උඩුකයක් පෙනී නොපෙනී ගියාය. මේවා ක්ෂණයෙන් ක්ෂණයෙන් නොපෙනී යන ස්වභාවයක් දිස්විය. ඉන්පසු යථා ස්වභාවයට පත් වී මද ආලෝකය සමග සංසුන් ලෙස ඉදිරි කාලය ගත විය. මේ භාවනාවේ පසුබැසීමක්ද ඉදිරිට යාමක්ද පැහැදිලි කර දෙමින් ගෞරවයෙන් ඉල්ලා සිටිමි. සක්මන් භාවනාව පෙර දිනවලට වඩා වැඩි දිගු කාලයක් සක්මන් කරගත හැකි විය. එයද ඉක්මනින්ම සිත එක්තැන් වී විනාඩි 15ක් 20ක් පමණ පාදයන් වෙත සිහිය යොමු කරගැනීමෙන් කරගත හැකි විය. ඉදිරි භාවනා කටයුතු කරගෙන යාමට උපදෙස් පතමි. ඔබ වහන්සේට මේ භවයේදීම නිර්වාණ ආභෝධය අවබෝධ වේවා. ඔය වගේ සක්මණේ තොරතුරු වලි පරියන්කේ නම් මදුරෝ හින්න තොරතුරු තියෙනවා. සක්මණේ මදුරෝ ඇවිල්ලා නැහැ, උදව් කරලා නැහැ. ඒ නිසා තොරතුරු වලි තොරතුරු හොයන්න ඕන. තොරතුරු එන්න එන්න තමයි සාරවත් වෙන්නේ සතිය. ඒ නිසා මේ අයක් ඉතින් කොහොම හරි මදුරුවත් එක්ක ඔට්ටු වෙලා ඉඳලා තියෙනවා. ඉතින් දැන් ඉවර කරාම තේරෙනව එහෙම දෙයක් නැහැ. මේ හිතින් හදාගත්තු මනස්ගතකින්. එහෙම නැත්නම් භාවනාවේ තියෙන දැනීම් වල මොනවා හරි ඒ හරහා ඒක මදුරෝ කියලා හිතාගත්ත එකක් තියෙනවා. ඒ නිසා ලුවාන්තර බලන්න මේ සිද්ධි තමන්ට මේ කමටහනක් කරගන්න. නැගිට්ටාම නෑ. අනේ මං අර මදුරෝ කියන වදේ හිතෙන් අයින් කරලා හිටියනා. මේක කොච්චර සපක් වේපෑ. දැන් නැගිට්ටන් පස්සේ නෑ. බලන්න හිතන්න. ඒ ඔය හිතින් හදාගත්තු දෝමනස්සය නැතුව හිටියනම් කොච්චර සපදන. ඒ නිසා මේක වෘත්‍යාංශ දෙන්නු මේ කායන මාර්ගයේ වඩනකොට සතිපට්ඨාන වඩනකොට ශෝක පරිද්දවාන සම්පතික්කන. ශෝක පරිදේවයන් මේ කයේ හිත තියෙන තාක් නෑ. දුක්ඛ දෝමනස්සානං අත්තඟමයි දුක්. දොම්නස් යටපත්. කොහොමද වෙන්නේ මේ තියෙන දුකට බාර ගන්නවා සතිමත් වෙනවා. එනකොට දෝමනස්සේ සික්කීමේ මధుර කරදරේ කරුමේ මధుර වරිදින විදිහ බලන්න පුළුවන්. මේක හරණ විදිහ, අනින විදිහ, ඒක තද කරන විදිහ, වුරා ගන්න විදිහ, ඒක කැඩ කඩ කඩ ඇතුළට තද කරන විදිහ. ඊට පස්සේ ඇති වෙලා යනකම් මధుර වට මුළු ලේ ඔක්කොම ටික උරලා ගන්න බෑනේ. ඒ නිසා ආමනේ මදුරුවෙක් වහලා උට එහෙම යන්නේ ඇරියනම් අර ඩෙන්ගුවත් හැදෙන්නේ නැහැ. ඒ කියන්නේ ඒ කරන ව්‍යවසායන ද්‍රව්‍ය විදින එක ඒක එනකොටම පටක් ගල ගහනවානේ. ගහපු ගමන් අර ටිකක් ඉතුරු වෙන මදුරුවත් නැහැ. ඊට පස්සේ ඒක විස වෙනවා. මේකෙන් තමයි ලෙඩේ හැදෙනවා කියන්නේ. දැන් මේක මෙහෙම විදලා ඕලේ ටික බීලා උට පිටත් වෙනකොට උට අදාළ දේවල් උ අරගෙන යන්නේ. උට අවශ්‍ය උපකරණ මල්ල. එහෙම ගියාම මේ අර මොනවත් බලපෑමක් වෙන්නේ නැහැ. ඒ නිසා මේක මේ මහ දෙයක් නෙමෙයි. දරුවෝ කියලා කර්තෘන් සාංශ කියනවා. මදුරුව නෙවෙයි. මේ මා දරුවෝ. ආන්න එහෙම මෛත්‍රී. එහෙම හිතනකොට. ඉඳලා එහෙම අත්දැකීමක් ලබන්න ඕනේ. එක් එක් දෙන්නෙකුට කර්ම දීලා ඒ දේ දන් දීමක් කළා. කම්ම හම්බෙන එකනේ හැමදාම දැන් මේ දවස් ටිකේ දාන්න ටික. පොඩ්ඩක් ඔකෙන් ටිකක් දෙමු. ඊට පස්සේ මේ මදුරු ප්‍රමාණය. එහෙම නැත්නම් දැන් ඔය මේක විස්තර කරන හැටියට කොහොමදත් හයේ වෙන මේ චංචල වලට තමයි මදුරුවක් කියලා හදාගන්නේ. අන්න ඒ නිසා ඒ චංචල කම්පන කායානුපස්සනාවේ කයේ හිටියනම් අර දෝමනස්සේ නෑ. දුකකුත් නෑ. ඒක දුක්ඛය විද්‍රාණුපස්සනාව වඩවත් වෙනවා. එහෙම නැත්නම් සතිපට්ඨානෙ වඩවත් වෙනවා. දෝමනස්සේ නෑ. ඥානයට මුල් වෙනවා.
නිර්වාණයට කෙට් වෙනවා. මේක එතනින්ම කඩා ගන්න. ලෝභ මනසයක් හදාගෙන වැඩකුත් නැහැ. මේ පැයක් හොඳට ඉඳලා. බලන්නකෝ මේ ඇත්තට අපි පරිසරෙ මෙච්චර හදාගෙන ඒ අපහසුයි ඔකෙන් තේරුම් ගන්න තියෙන්නේ. ඒ හින්දා දුක් වෙන දෙයක් නෑ. කොහොමඩත් ඉස්සරහට යෑමක් නේ. එන්න ඊළඟ වතාවේ බලනවා. තරම් මදුරෝහි පිටියක් වට කරගෙන මට ඉන්න පුළුවන් ද සයපට. ආනුපස්සනාවේ. ආන්නේම ගත කරන උත්සාහය ගන්න සක්මනේ තොරතුරු එන්න ඕන දැන් තොරතුරු මදි. දැන් එන්න එන්න අඩු වෙන ස්වභාවය තමයි තියෙන්නේ. ඒක හැ ස්වභාවයක් සිත්ියේ වැඩි වෙනකොට. එතන හොයන්න ඕනේ වුණාට. පටන් ගන්නකොට කොහොමදක් තියෙනවා. ඒකත් එක්ක එන විස්තරය ගන්න ඕන. අරගෙන තමයි මේකේ සාරය උදාගන්නේ. හොඳයි. අවසරයි පින්වත් ස්වාමීන් වහන්ස. ආනාපාන සති භාවනාව. මම භාවනාවට වාඩි වී නාස්කාග්‍රයට සිත යෙදවීමි. මේ වේලාවේ හුස්ම ඉහළ පහළ යන සැටි දැනුණා. ඊට පසු ක්‍රමයෙන් එන දෙනී ගියා. ඒත් මම සිහියෙන් භාවනාවේ යෙදී සිටියා. මෙසේ සිටියදී දකුණු පැත්තේ හිස තදවන බවත් පිටේ රිදුමක් සහ පපුව ගැසිනා සද්දයක් දැනුණා. ඒත් මුල් කමටහනේම සිත යොදවා සිටියා. භාවනාව ඉදිරියට කරගෙන යාමට අනුකම්පාවෙන් උපදෙස් ලබා දෙන මින් උපදෙස් ලබා දෙන සේක්වා. සක්මන් භාවනාව. ලනුපෙදුරේ දසවතාවක් පමණ එහා මෙහා ඇවිද සක්මන ආරම්භ කළා. ඉන්පසු පැය කාලයක් පමණ සක්මන් භාවනාවේ යෙදුණා. එහෙත් කිසිම දෙයක් එනම් වෙනසක් දැනුනේ නැහැ. වෙනත් දිනවලදී මට සක්මන් භාවනාව කිරීමේදී වෙනසක් දැනී නොමැත. ඔව් දැන් මේ කාරණාව ටිකක් මට පේන්නේ වැරද්දට ගිහින් තියෙනවා මේ මොකක් දැනෙන්නේ නැත්නම් ඊ අපිට හදාගන්න ආයෙන රහත් වෙලා කියන දැන් මට පේන්නේ ඔක්කොම රහත් වෙන්න හදන්නේ අක්මනේ මොකක් නැත නාගේ රහත් උනන් පස්සේ එහෙමයි කියලා නේද ඔකට මේ අක්මනේ මොකක් නැහැ කියලා ලිව්වන් පස්සේ රහත් බව ලැබෙන්නේ නැහැ ඒ නිසා අරුණාගල්ල තොරතුරු හොයන්න පටන් ගන්න අක්මනේ දැනන දේවල් ටික ආරම්භයේ තියෙන්න ඕන මං කිව්වනේ පළ වෙන්න බෑ මාර්ග නැතුව මේක තියෙන්න ඕන මාර්ගය නැත්නම් හිතා ගන්න විකාරයක් ඒ නිසා තදවීම ගැස්වීම පරියන්කේ දිනකොට බලන්න මේක සතියට අල්ල ආරම්භය නැද අග උකටත් යන්න බෑ ඒ නිසා ඔය තදවීමේ මුල කොහමද මැදදි කොහමද අග කොහමද ඒ අනුකූල මොකද්ද වෙන ස්වභාවයන් හිතට දැනෙන ඒවා මේවා ඔක්කොම තමන්ට වර්තමානයේ අත්විඳින්න පුළුවන් ඒවා වර්තාවගත කරනකොට ඔක තමන්ට විසඳෙන මේ විදිහට එකතු කරන්න වර්තාව තව පෝසත් කරගන්න කියලා මතක් කරනවා ගෞරවනීය ස්වාමීන් වහන්ස සතිමත් ඇවිදීම පාද සක්‍රිය කරගැනීමේ නන්තුව වම දකුණේ ලෙස මෙනෙහි කරමින් ලංපෙදුරේ සතිමත් ඇවිදීම ආරම්භ කළේ අනතුරුව මෙනෙහි කිරීම නැවති පාදයේ යටිපතුලේ හා පාදයේ දැනීම් වලට සිත ගියේය. විවිධ ශබ්ද නිසා ඒවාට සිත ගිය අතර උත්සාහයෙන් පාදයට සිත ගත්තේය. එවිට පාදයේ යටිපතුල ලංපෙදුරේ විවිධ තැන්වල ගැටෙන විට විවිධ දැනීම් ඇතිවිය. එවිට සිත අරමුණේ බව දැනුනි. එය රඳවා ගැනීමට දැඩි වීරයෙන් සක්මනේ යෙදුණේය. එය බොහෝ දුරට සාර්ථක විය. විවිධ ශබ්ද තිබුණද සිත ඒකාග්‍ර කරගත හැකිය. යන විශ්වාසය ඇතිවිය. සතිමත් හිඳ ගැනීම. කොට්ටේ මත හොඳින් පටලවි එහි දැනෙන ස්පර්ශයට සිත තැබීය. එම දැනීමේ ටික වේලාවක් ගත කළේය. අනතුරුව නාසිකාග්‍රයේ වදින හුස්ම රැල්ල ප්‍රකට විය. හොඳින් දැනුන හුස්ම රැල්ල ටිකෙන් ටික සියුම් වී සුරු දැනීමක් බවට පත් විය. ටික වේලාවකින් එයද නැති වී පාදයේ වේදනාවට සිත ගියේය. එය දෙස බලා සිටින විට එම වේදනාව තැනින් තැනට මාරු වෙන ආකාරය හා අඩු වැඩි වන ආකාරය දැනුනි. ඒ දෙස බලා සිටගෙන ටික වේලාවක් ගත කළේය. එදිනෙදා කටයුතු වලදී සතිමත් වීම. හැම විටම සතිමත් වීමට කටයුතු කරයි. සිතට විවිධ සිතුවිලි පැමිණෙන හැම විටම එය හඳුනාගත හැකිය. එවිට එය නවතා දමා නැවත සිත කරන වැඩයට ගනි. ඇතැම් විට ඒ ඔසේ ටිකක් දුර යන අවස්ථාද ඇත. කතා කරන අවස්ථාවලදී හැර අන් හැම විටම මෙය નિરાයාසෙන් සිදුවේ. මාගේ ධර්ම මාර්ගයේ වැඩි දියුණු කර ගැනීමට උපදෙස් පතමි. ඔය විදිහට මත ගන්නකොට දැන් පරියංකේදී මේ ඒ ලබන අත්දැකීම මේ සක්මනේ පරියංකේ වගේම එදිනදා වැඩවලදී මේක නිකන් තැම්පත් වෙන ගතියකට යන උත්සාහයක් තියෙනවා. ඒක තමන්ට අත්විඳින්න පුළුවන් මේ
සිහිය වඩන අයට සිහියෙන් වැඩක් කරනකොට අර ගතියම එන්න උත්සාහ කරනවා එන්න හදනවා ඉතින් අපි ඒකට විඳ දීලා මේ වැඩේ ඉදී අතට පයට දැන්න දෙත් එක දැනීගෙන වැඩේ ඉස්සරහට කරගෙන ඒ විදිහට සක්මණේ දැන් තොරතුරු මේ අරන් තියෙනවා හැබැයි එකක් ලියන්න උත්සාහ වෙන්නේ නැහැ විවිධ තොරතුරු ලැබුණා කියලා නේද එක තොරතුරක විස්තරය ලියන්නේ මේකයි තොරතුරු මේ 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 ස්වභාවයන් තේරුණේ කියන ඊට පස්සේ මූල කර්මස්ථානෙට එන්න පුළුවන් බව දැනුණා එතන ආපු වෙලාවේ දැනෙච්චදී ඊළඟට දැම්මට මේක කරගෙන යන්න පුළුවන් කියලා විශ්වාසයක් තියෙනවා කියන ඉතින් දැන් ඒ වගේ ඒ විශ්වාසය වැඩි වෙනවා මේ තොරතුරු එවුවා ඒ තොරතුරු වල එක සක්මණ එකක්වත් නැහැ මේ දැනෙච්චදී පිළිබඳව කෙලින් කියන ඔම තියෙන විවිධ තොරතුරු ලැබුණා ලබා ගන්න පුළුවන් වුණා එකක් අබුරු නෙවෙයි ලැබලා තියෙනවා ඒක විස්තර කරලා නැහැ මූල කම්මස්ථානයේ නැත්තම් මට මේ එන්න පුළුවන් වුණා මගේ කමටහනට කියලා තියෙනවා හැබැයි ඒක මොකද්ද උනේ කොහොමද කමටහනේ වෙලා තේරුණේ ආන්න ඒක ලියන්න එතකොට අර ආපු අධිෂ්ඨානයේ ශක්තියත් එක්ක ඉදිරියට යන්න පුළුවන් ඒ පරියන්කේ මොකද්ද සම්පූර්ණ කොට්ටේමක හොඳින් පටලෙවි එහි දැනෙන ස්පර්ශයට සිත තැබිය. එම දැනීමේ ටික වේලාවක් ගත කළේය. අනතුරුව නාසිකාග්‍රයේ වදින හුස්ම රැල්ල ප්‍රකට විය. හොඳින් දැනෙන හුස්ම රැල්ල ටිකෙන් ටික සියුම් වී සුරු දැනීමක් බවට පත් විය. ටික වේලාවකින් නේද නැති වී පාදයේ වේදනාවට සිත කියේ. හරි. ඔය එතන තමයි කොටස. වේදනාව. ඒරොන්නේ වේදනාවට හිත ආවන් පස්සේ දැන් මේක වේදනාව අල්ලගත්තනේ. අල්ලගෙන මේකේ අඩු වැඩි වීමක් දැක්කා. නෝනන්න තමන් ජයග්‍රහණයක් කරගෙන ඉනෝ සිහිය හදාගෙන තියෙනවා මේක දකින්න තරම් හැබැයි ටික වෙලාවක් ඉඳලා නැගිට්ටා කියලා ඒ නිසා ඔය වේදනාව සිහියට අල්ලගන්න පුළුවන් වුණාන් පස්සේ පුදුම රසයක් එන්න පටන් ගන්නවා ඔය ඇඟ දැක්කාට වැඩිය මේකම තමයි වැඩිද මේකත් එක්ක ඉඳලා එකක් දිනාගත්තාන් පස්සේ පුදුම සතුටක් එනවා උදුම මේ ආශාවක් වෙන වේදනාව එනකොටම ඕන් එනවා ඒ ඉස්සර අපි ඒ කමට හන්දෙන අපේ වයසක සාමිනාසක කෙනෙක් කිව්ව ලොකු සාසෙට උන්වහන්සේ يعني කරන්නේම වේදනාව තමයි අල්ලන්නේ මේ ඇබිලිටි පැත්තේ මේ ඒ භාෂාවෙන්මයි කියන්නේ අනීතින් සාමිනාස වාඩි වුණා යාළු අයනකන් ඉන්නවා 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 නැහැ ඕන ටික වෙලාවකින් එනෝ ආ මොනවා කිය කියලා මොකද්ද මේ කියන්නේ වේදනාව ඒ වේදනාව තමයි කරගෙන යන්නේ කාලය කරලා කරලා ඉතින් මේ ඊට පස්සේ වේදනාව විස්තර ටික හොඳට රස කරගෙන එහෙම නා බෙඩ් නා රෙන්ජා මේ නා ඉතින් ඕක පැහැදිලි හොඳට විස්තර කරගන්න අර නැති දවසට හරි දුකෙන් කතා කරන්න නෑ යාළුවෝ ඔය විදිහට තමයි කියන්නේ යන්නේ ඔය යාළුවෝ බඩපත් වෙනවා මේක කරගත්තන් පස්සේ ඒ නිසා ඔය පළවෙනි දවසේ දින ඒවා මදුරෝගණිය මොනවද කියලා දැනන්න ඕක නේද ඔය විදිහට එන වේදනාව හොඳට සුන් රස විදින් හොඳට අවදිමත් වෙන මේක වෙනස් වෙන හැටි දැන් මේක අල්ලලානේ කොටස දැනගන්න දැක්ක තැන් තැන් වල එන හැටි මාරු වෙනව දැක්ක ඉතින් අරක ඉවරයක් වෙනකන් ජමනිකාව බලා බලල නැහැ නැගිට්ට ටිකක් වෙලා ඉඳලා නැගිට්ටා අමන්නේ තව ඊළඟ වතාවෙ ඉස්සරහට තේින්න තියෙන ඔය ලැබිච්ච ගැම්මෙන් ඉදිරියට යන් තොරතුරුත් එක්ක. තෙරුවන් සරණයි ගෞරවණීය සම්මාන වහන්ස. සක්මන් භාවනාව සඳහා මම පළමුව ලනුපෙදුවේ තරමක වේගයෙන් ගමන් කිරීමෙන් පසුව දැන් මම මෙහි මෙතන යන සිතින් යුතුව කමඨහන්ට සිත යොමු කරමින් සක්මන් කළෙමි. සක්මනේදී මාගේ පාදය සම්පූර්ණයෙන්ම ලනුපෙදුවේ තිබෙන රළු බව ඝන බව දැන්නේ පෙර දිනවල පරිදි ගොරෝසුවට නොදෙනුනත් එහි ඇති උස්පහත් වන බව නිසා මාගේ යටිපතුලේ තරමක වේදනාවක් ඇති වුණත් එය නොතකා පියවර 10ක් 12ක් යන විට කකුලේ බරගතිය දැනුනි. ලම්පෙදුවේ තරමක සිනිඳු බවත් දැනුනි. මෙසේ පරියන්කේ යෙදෙන අතර වෙනදාමින් පාදයේ වේදනාවක් හටගත් බව පසුව එය නොතකා සක්මන් කළෙමි. පසුව එය නැති වී
දකුණු පාදය හරහා වේදනාව ඇති වුන බව දැනුණා. දැනුණ අතර එයද නොතකා සක්මන් කළෙමි. පියවර 20ක් 30ක් සක්මනේ යෙදෙන විට පාදවලට වේදනාව අඩු වී එය පිට දිගේ ගොස් බෙල්ල දක්වා පැතිර ගොස් වේදනාව ක්‍රමයෙන් අඩු වී හයට සැහැල්ලුවක් දැනුනි. පසුව සක්මනේ යන බව දැනුනි. දැනුණ අතර ඇඟ ඉදිරියට වීසිබන බවක් දැනුනි. ස්වාමීන් වහන්සේ මේ පහදා දෙනමින් ගෞරවයෙන් ඉල්ලා සිටිමි. පරියංක භාවනාව. පරියංකයේදී මම දැන් මෙතන යන අදහසින් භාවනාවට සිත යොමු කරමි. ටික වේලාවක් භාවනා කරන විට හුස්ම රැල්ල සම්පූර්ණයෙන්ම සීතලට ඇතුල් වෙනවා දැනුනි. ඒ සමගම වම්නාස් සිදුරින් තරංග උණුසුම පිට වෙන බවයි එක වේලාවක් මිසෙ සිටන විට නොඑක් සිටිවිලි පැමිණීම නිසා සිත පිට යන බව තේරුනි. පෙරදින් පෙර පරිදි මාය අනිත්‍යයි මෙනෙහි කරන විට එයටම නැවත ආස්වාස් ප්‍රාස්වාස් රැල්ල පෙර පරිදිම වැටෙන බව දැනුනි. මේ සෑහෙන වේලාවක් අතර සිටන විට මාගේ සිත යටපත් වී නිරාමිස කයකින් පසුවන බව වැටහුණි. ඒ ඉරියව්වෙන් සෑහෙන වේලාවක් සිටන විට සිතට සතුටක් දැනුනි. ස්වාමීන් වහන්සේ මේද පහදා දෙමින් තා ගෞරවයෙන් දෙපා නැමි ඉල්ලා සිටිමි. ඔබ වහන්සේට නිදුක් නිරෝගී සුවය ප්‍රාර්ථනා කරන අතර උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධ වේවා. ඔය සක්මනේදී මේ හොඳට අත්විඳලා තියෙනවා මේ සුව වේද සබහ සුව වීම. මේ සක්මනක තියෙන වටිනකම නිරෝගී භාවය ඇති කරන ස්වභාවය හොඳට අත්විඳලා තියෙනවා. මේ උල් ඇනෙනකොට මේකේන රිදුම් ටික මෙන්න මේ වයින් තමයි මේ සම්බාහනය සිද්ධ කරලා නිල සම්බාහනය තුළින් කයේ නිරෝගී භාවය හදාගන්න. ඒක තමම අත්විඳලා තියෙනවා අර වේදනාවල් ටික විඳලා මේ වේදනාවල් වලින්ම ඒක නැති වෙන හැටි දැකලා තියෙනවා ඉහළට ගිහිල්ලා ඔළුව. යන්නේ සුව වීම තමයි මේක ලැබෙන ගොඩාක් මේ ප්‍රධානම අමතර ලාභයක්. මේ සිහිය නිවනට අමතරව මේ නිරෝගීකම ලැබෙන එක. නිරෝගී බව සහ මේ තමන්ගේ වයසට අනුකූල නියම ස්වභාවයේ කය. මේ අපි බහුතරයකටම තියෙන්නේ වයසට අදාළ කය නෙමෙයි. ඒත් වැඩි වයස කයක්. ඇයි? මේ නිකාං අර ගත කළා ඔහේ සතිමත් නැහැ. කාර්යවාරයක ගත වෙන්නේ නැහැ, ව්‍යායාම නැහැ. ඒ නිසා අපේ ජීවිතේ ඉක්මනටම කොට වෙලා යනවා. එහෙම නැත්තම් ගත කරත් අර මේ සිහිය නැති නිසා මලා වගේ තමයි ඉන්නේ. සිහිය තියෙන කෙනා විතරයි ජීවත් වෙනවා. සිහිය තියෙන මොහොතේ විතරයි ජීවත් වීම තියෙන්නේ. අසියේ ඉන්නකොට ඉතින් මෙරිලා වගේ තමයි. ඊටියට වැඩක් නැහැ. ඒ නිසා ඒ දේවදේවතාවුන් වහන්සේලා වෙනවා මලවිනි වලින් නැගිටලා ඉන්නවා සිහිය පවත්වනවා. එතකොට ඒ පවත්වන කෙනාට තේරෙනවා මේ සුව වීම. දැන් මෙයා අද විතර නෙමෙයි මේ පහුගෙට එකේ මේ විස්තර මතක් කර හැම විස්තරෙම ලියන උත්සාහ කරනවා. ඒ දැනෙන දැනීම් ටික සහ වේදනාව දැකලා ඒත් නවත්තන්නේ නැහැ. මේ කකුල රිදුනත් නැවැත්ුවේ නැහැ. මේකට මාරුණා ඒත් නැවැත්ුවේ නැහැ. ඊට පස්සේ මේක පොන්දට ආව නැවැත්ුවේ නැහැ. බෙල්ලට ආව නැහැ. සැහැල්ලු වෙලා ගියා. යාම ඕක තමයි සුව වීම ලබන්නේ. යෝවා මේ අමතර ලබ්බ ඇරෙන්නේ නැතුව ඉන්නේ නැහැ. ඒ වුණාට මේ ඉතින් ලැබෙන අමතර ලාභයක්. තමන්ගේ නිරෝගී ජීවිතයක් ලැබෙනවා. කය නිරෝගී වුණාම කාය අනුපස්සනාව අපිට කරන්න පහසුවක් වෙනවනේ. ඒකනේ මේ අපිට අදාළ මේ අපන්නක ප්‍රතිපදාවේ එක දෙයක්. ඔය කාංගයක් නේ ආහාර ගැනීම දැනගන්නවා. නින්ද ජාගරණියෝගේ එනවා. ඉන්ද්‍රිය සංවෘත වෙනවා. මේ කාරණා සාක්ෂාත් කරලා දෙන්නේ සිහිය. ඉතින් සිහිය ඔය විදිහට අත් දින එක වටනවා. එතකොට ඒ වගේමයි මේ පරියංගෙදි විස්තර හොඳට වාර්තා කරන්න උත්සාහ කරලා දෙනවා. මේක තවන්ට ලැබෙන ඒ අත්දැකීම ලියන්න උත්සාහ කරනවා. ආන්න ඒක යාට උපකාර වෙනවා. ඒ එහෙම කළා කළා හොරු වුණාම තව කෙනෙකුට කියලා දෙන්න, තව කෙනෙකුට විස්තර කරගන්න, තව කෙනෙක් කියන අත්දැකීම තේරෙන්න පටන් ගන්න. නැත්තම් තක්මනට ගියා මොකොත් දැනුන්නේ නැහැ. පරියංගෙට ගියා හිස් භවයේ හිටියා, ඇයක් හිටියා නැගිට. එහෙම ලිව්වහම අර තොරතුරු මදිනේ තමන්ට. තොරතුරු මදි එක නිසා අපිට තව දෙයක් දෙනකොට උදව්වක් කරන්න හො එක්ක තමන්ගේ භාවනාවේ තමන්ට දිනුවා තේරුම් ගන්න හැකියාව ලැබෙනවා. ඒ නිසා මේක ආදර්ශයක්. එයා වාර්තා කරලා තියෙන කරුණු සියල්ල සහිත දැනෙන දේ, මට දැනෙන දේ. එක තැනක පොඩ්ඩක් තියෙනවා අනිත් වෙනෙහි කරා. ඉතින් එහෙම ඉතින් පොඩ්ඩක් ඉඳලා හිටලා කරාට කමක් නැහැ. පොඩ්ඩක් විහිළුවට වගේ. පුරතලේ ඒ වුණාට හැමතිස්සෙම දාගන්න එපා. ඒක කොහොමද ගොනා ඉන්න ඕනේ ඉස්සරහා පරස්සේ පස්සේ. ඒක වෙනයි.
මේ වගේ තිය අනිත්‍ය දුක්ඛයි අනාත්මයි පොඩ්ඩක් මෙනෙහි කරාට කමක් නැහැ ඔය අනාතරේ. හැබැයි ඒක එළිලා යන්න එපා. ඒක පොඩ්ඩක් නිකන් එහෙතකට වගේ අරගෙන තියෙන්නේ. නේද? ඒක ගැටලුව නෑ. වාර්තා කිරීම හොඳයි. දැන් ඉදිරියටත් ඔය විදිහටම තව වාර්තාව දැනෙන දේම විස්තර ඇතුව තියන්න උත්සාහ කරන්න. තෙරුවන් සරණයි ගෞරවනීය ස්වාමීන් වහන්ස. මා අද දින උදේ 4:20 පමණ අවදිව සියලු වැඩ සතියෙන් කිරීමට අදිනම් කරගත්තා. ආලෝකයේ නොතිබූ හේයින් මද ආලෝකයකින් සියලු පූර්ව කටයුතු කරගනිමින් පහට කයින් බුදුන් වැඳ සක්මන ආරම්භ කළා. වේගයෙන් ඇවිදිමින් ශරීරය සක්‍රිය කරගනිදීම සතිය ක්‍රියාත්මක වන ආකාරය පෙන්වනා. ලනුපෙදුරේ වේගයෙන් ඇවිදීම ලනුපෙදුරේ ලනුවල ගොරෝසු බව එහි ඇති වෙන සිදුරු එහි ඇති සිදුරු යටිපතුල ස්පර්ශය සමග නිරීක්ෂණය වුණා. දිගටම පැවතුනේ සතියයි. වම දකුණ ලෙස පාදයෙන් පාදයේ මාරු කරමින් සතියෙන් කළ සක්මන සමග එහි හැඟුම් නැගුණ ශබ්දය හොඳින්ම නිරීක්ෂණය වුණා. ඇඟිලි තුඩුවල බට්ටන් රණුපැදුරේ තෙරපී යට කිඳා බසිමින් පළමුව දකුණු පාදයේ ශරීරයේ බර උසුලමින් තෙරපෙන ආකාරයත් ඒ සමගම වම් පාදයේ ක්‍රමයෙන් විලුඹ ඔසවමින් මහපටගිල්ල දකුණු පාදයට උදව් කරමින් ශරීරයේ බර දකුණු පාදයට මුදා එන ආකාරයත් ඒ සමගම වම් පාදයේ වායුව කපමින් ඉදිරියට ඇදෙන ආකාරයත් මත මන බඳින තුරුය. මෙසේ පියවර 200කට වැඩි ප්‍රමාණයක් සතියෙන්ම මේ ක්‍රියාවලිය දක්මින් සක්මන් කළ අතර ඉන්පසු නොදැනුවත්වම සතිය අතහැරී සක්මන් තීරුව තුළ එහාට මෙහාට ඇවිද ගිය ආකාරයක් මතකය. මුලදී පාදවල ස්පර්ශය නිරීක්ෂණය වුවත් පසුව ඒ ස්පර්ශය නොදැනීම සක්මනම සිදු වුණි. ශරීරයේ බර අතහැරී තිබුණි. ලනුපෙදුරේ ගොරෝසු බව පාදවලට නොදැනුණි. කූලේ කුඩා පාද තබමින් එහාට මෙහාට යන ලෙස ඉතා සැහැල්ලුවෙන් පැයක් පමණ ලනුපෙදුර මත සක්මන සිදු විය. ඉන්පසු පරයන්කය මත වාඩි වීම සිදු වුණි. වාඩි වූ දෙකකුල් මත කොන්ද ඍජුවත්ම වාඩි වී සිටින ආකාරය මනසේ ඇඳෙමින් එම මොහොත තුලම සමාධිගත වූ ආකාරයත් හුස්ම හෙළන හා ඉහළට ඇදෙන ආකාරයත් දැනෙන්නට විය. මාගේ මූල කර්මස්ථානය හුස්ම විය. ඒ නිසා සැනින් හුස්ම කෙරෙහි අවධානයට පත් වූ අතර ගන්නා හුස්මට වඩා හෙළනා හුස්ම දීර්ඝ බවද නාසය පුරවා ගනිමින් ඇදෙනා හුස්ම අනුව උදරය හා පපුව පිම්බෙන හැකිලන ආකාරයද නිරීක්ෂණය විය. මෙලෙස සුළු වේලාවක් හුස්ම ක්‍රියාවලිය නිරීක්ෂණය වූ අතර නොදැනුවත්වම ආනාපාන සතිය ගිවි යන ආකාරයත් සිත් ගන්නා සුළු මද ආලෝකයත් තුළ ඉතා පැහැදිලි සැනසිලිදායක ස්වභාවයක් තුළ මනස රැඳී ඇති ආකාරයත් මතකය. කය අමතකය. දෙපා වල හෝ කයේ කිසිම වේදනාවක් නැත. කය අමතකව සිත සැනසිල්ලේ පැයකට වැඩි කාලයක් සුවසේ රැඳී තිබුණි. මේ සිදුවීම කමඨාන් වාර 3ක් තුළ සිදුවීම මාගේ සිතේ ප්‍රමෝදයක් ඇති කර ඇත. ඔබ වහන්සේ මට නිසි කමඨාන් උපදෙස් ලබා දෙන සේක්වා. ඉතා නිරෝගීව ඉතා සැනසිලිදායක ලෙස වහවහා ඔබ වහන්සේට චතුරාර්ය සත්‍ය අවබෝධ කර ගැනීමට හැකි වේ. ඔය චිත්තාර්ථය හොඳයි තොරතුරු පැත්තරගෙන තිනව. ඒ වගේම අර අපි දැන් ප්‍රිය වස්තුව කරගෙන තිනවා කය. හොඳට ප්‍රිය වස්තුව මොකටද හේතු වෙන්නේ? ප්‍රිය වස්තු වලින් වෙන්නේ ප්‍රිය වස්තු නිසා කලහ විවාද තමයි හැදෙන්නේ. කලහ විවාද ගැටලු කප්පෝ ගෝරි මොන හරි ඇති වෙලා තියෙනවා නම් ඒකට ප්‍රිය වස්තුවක් ඉන්නවා තමයි. ඒ කට්ටිය කියන්නේ රව රණ්ඩුවක් නම් අනිවාර්යෙන් ගවුන් කැල්ල කීප් කැල්ල කෝක ප්‍රශ්නේ ඇති. මිනි මරුවත මෙහෙම කියන්නේ ආයේ වගේ ප්‍රිය වස්තුවක් තිනවා කලහවාදයක්. ඒතර ප්‍රිය වස්තුවට හේතුව කැමැත්ත, ඡන්දය, තණ්හා. ඒ තණ්හාව නිසා තමයි ප්‍රිය කරලා දෙන්නේ. ඒතර තණ්හාවට හේතුව සාතසාත බව, සැප දුක විඳි. මේ විඳපු නිසා තමයි අරකට ආසාව ඇති කරන්නේ. ප්‍රිය වස්තුවක් කරලා දෙන්නේ මේ සැපක් දීපු නිසා තණ්හාවෙන් ඒක වෙනවා. එතකොට මේ සාතතරවට හේතු වුදු කියනවා වෙන නිස්පර්ශය නැවත නැවත ඒකම තමයි කියලා හදාගත්තු ස්වභාවය ඇති. ඒකත් ඒකට හේතුව සාම. මේකට ඇහැ මේ ඉන්ද්‍රිය ටික හේතු වෙලා තමයි ඒක ලබන්නේ.
ඒක වෙනම කතාවක්. දැන් මෙතන අපි කරනවා අර ඡන්දය කුසල ඡන්දේ බවට පත් වෙන්න. මොකක් නිසාද? කයට කැමති වෙච්ච නිසා. කය ප්‍රිය වස්තුවක් කරගන්න. ඒකෙන් භවනාල් ප්‍රිය දෙයක් බවට පත් වෙනවා. අන්න එතකොට අර ඡන්දය කාම ඡන්ද නෙමෙයි කුසල ඡන්ද බවට පත් වෙනවා. කුසල ඡන්දයෙන් මොකද වෙන්නේ? මේ පැත්ත වැඩ කරන්න පටන් ගන්නවා අනිත් පැත්තට. කලහ විවාදයක් ඇත්තෙම නැහැ. ප්‍රිය වස්තුව දැන් කය භවනාව එක ප්‍රිය වුණා. ඒකට තියෙන ආසාව කුසල ඡන්දය. ඒක ඇති කරන්නේ සැප වේදනාවක් තමයි. ඒක නිර්ආමිෂ සැපක්. මේක ඇවිල්ලා අර පස්පව් කරලා ගන්න සැපක් නෙමෙයි. මේ නිර්ආමිෂ සැපක් තිදිනවා. අත් තිදිනකොට මේ සැප පිළිබඳව ඔන්න දැන් විමසන්න පුළුවන් සිහියේ. මේක දිගට තියෙන එකක් නෙමෙයි. මේක වුණත් ලැබපු එක උතුම් දෙයක්. නිර්ආමිෂ ආමිෂ නැහැ. ඒ කියන්නේ මේ භෞතික නැහැ. සාමාන්‍ය ලෝකේව නෙමෙයි. නිර්ආමිෂ ආමිෂයෙන් තොරව ගත්ත දෙයක්. අධ්‍යාත්මික ලෞකික නෙමෙයි. යන්නේ මේ කාරණේදී විමසන්න දැන් පුළුවන් ඒ සැප දුක්. ඒ සාතසාත බව හේතුව. ඒකට හේතුව පරිශේයමයි තද විපස්ස පච්චා එකත් පස්ස පච්චේ හේතු වේදී මහණෙනි ඒකත් ස්පර්ශ හේතු වේදී මොකක් අවෝකත් ස්පර්ශ හේතු වේ කියලා මේ හැම බ්‍රහ්ම ලෝකෙට යන්නේ ස්පර්ශ නිසා දෙවියන් ආශ්‍රය දෙයියෙක් වෙන්නේ ස්පර්ශ නිසා අනුසේක් වෙන්නේ ස්පර්ශ මේ ස්පර්ශේ ඉන්නා සංගති පස්සෝ අන්නේ ස්පර්ශය මොකක්ද කියන එක අත් වෙන දැන් සිහියට බලන්න පුළුවන් මොකක්ද මේ අරමුණු තුන එකතු වීම කය මේ කයට ලැබෙන අරමුණ ඒ දෙක එකතු වුණාම කාය විඥානයත් එක්ක මේ සැප ස්වභාවයක් හදනවා. ඒ මේක නිර්ආමිෂයි. ඒ නිර්ආමිෂ නිසා මෙන්න මේ කාරණය දකින්න අවස්ථාව තියෙනවා. ඉතින් ඒක මේ මතක් කරේ ඔය සැපයක් කරගත්ත නිසා මේක ප්‍රිය වස්තුවක් කරගෙන ඒ තුලින් මේක ගොඩනගා ගත්ත නිසා. හැබැයි දැන් ඔය කය තෝර ගැනීමත් කයත් ප්‍රිය වස්තුවක් කර ගැනීම හේතුවෙන්ම ඒකත් කලහ විවාදයක් වෙනව වෙලාවකට. ඒ කලහ විවාද වෙන්නේ මේ හුස්ම ඇවිදීම දැනීම ගෙවලා ගෙවලා හොඳට සතිමත් වෙන්න පුළුවන් වෙච්ච කෙනා. අර අපි එක දවසක් කතා කරේ කෙනෙක් මේ හොඳට දැන් ගෙවිලා තියෙන්නේ ඉන්නවා හොඳට අවධානයෙන් මට මූල කර්මස්ථානේ හොයන්න වුණා කියලා. ඒක හරි වැදගත්නේ අපි කට්ටියට වෙච්ච සිද්ධියන්නේ මෙතන. එයාට ඒක කලහ විවාදයක්. හය හරි. ඇයි ප්‍රිය වස්තු වෙලා තියෙන්නේ දැන් කය? ගැටලුවක් නේ. මේක දැන් දැනගෙන නේ යන්නේ. ඒ නිසා අපිට කයක් කව විවාදයක් තමයි. අය නෙවෙයි නිවන. අය නිවන උදව්වක්. සිහ වඩන්න උදව්වක් විතරයි. ආන් මේ විදිහට යනවා ඉස්සරහට. එහෙම යනකොට අපිට පුළුවන් වෙන ඔය කලහ විවාදෙත් ඉවං කළා. මේ කියන සාත සාත බවත් ගණන් ගන්න නැහැ. සැපත් එකයි දුකත් එකයි. මේකේ අට ගැනීම හැම දෙයකම අට ගැනීම විඳීමක් තියෙන හැම දෙයක්ම මේ විඳීමක් විතරයි. මේ වර්තමානයේ ඉන්නකොට මේ තා වේගෙන් මේ ගලාගෙන යන වර්තමානයේ මොකද්ද මහා ලොකුට ගන්න දෙන්නේ? මේක විඳීමක්. සද්ද විඳීමක්. වේදනාව විඳීමක් විතරයි. මතක් කියලා සිතුවිල්ලක් රූපයක් ඔය ආපු එක්කෙනෙක් වේ රක්ක රූප අරෝමිය ඒ වුණා කියලා ගම විඳිල්ලක් විතරයි. ඒකට නම් දීලා රූප කලාප ඔය රසන්දර දාලා තියෙනවා. ඒවට දීපු ගමම්ම අනාගේ. අනාගාමි වෙන්න බෑ. අනාගන්න තමයි වෙන්නේ. ඒ නිසා මෙන්න මේ විදිහට විඳීම විඳීම කියන කාරණෙත් එක්ක යනකොට හැබැයි එකපාරට බෑ. දැන් වාඩිලා ආව විඳීම විඳීමට යන්නේ එහෙම බෑ. ඉස්සෙල්ලා සක්මන හොඳට ඒක අත්දින් ඉන්නවනේ හුස්ම බලලා ඉන්නවනේ අපේ මාර්ගය බලාගෙන ඉන්නේ. ඊට පස්සේ ඵලයක් තියෙයි. මේ ඵලයට යන්නේ මාර්ගය හරහා. මාර්ගඵල කියන්නේ අපි කියන මාර්ගඵල නෙමෙයි මොකක් හරි තැනකට එන්න ආපු මාර්ගයක් තියෙනවනේ අන්නේ මාර්ගයේ වාර්තාවක්. ඒකත් එක්ක තමයි ඵලය තියෙන්නේ. ඒ නිසා මේ හැම තිස්සෙම එක පාට ඵලයක් ලියන්න උත්සාහ කරන්න එපා. මාර්ගයත් එක්ක ලියන්න. එහෙනම් එතකොට අර විඳීම් ස්වභාවයට තේරුම් ගන්න පුළුවන්. ඒ විඳීම් ටිකේ ඉන්නකොට ඉන්නකොට වේදිතෙත් නැත්තම් තමයි නියම සැපේ තියෙන්නේ. අවිරේත සුඛ තියෙනවා නිර්වාණය.
විඳීමක් නැත. දුර විඳීමක් නැත්නම් කොහෙද සැපක් කියලා අහනවා. ආමදෝරින් ඒ කියනකොට හරි. විඳීමක් නැති හින්දම තමයි ඒක සැප කියලා කියන්නේ. ඉතින් ඒක අපිට ගෝචර වෙන්නේ නැහැ. අපි තාම වින් කර කර දැනගන්නවා දැනගන්නවා කියන කී ඉන්නවා. ඊට පස්සේ මේක හොඳට අත්ඉඳලා විඳලා කාගෙන ගිහිල්ලා දැක්කලා දැක්කලා තමයි විඳීම කියන එකට යන්නේ. විඳීම කියනකොට ඔන්න මමෙක් නැහැ. ඒකත් එක්ක ඉඳලා ඉඳලා තමයි ඕන වේදේ ඉතින්. විඳීම නැත. හැබැයි අවධානයක් තියෙනවා. ආන්නේ ගතිය තමයි මේ අපි හැමෝම එක අත්ඉඳපුවා තියෙන්නේ කවුරුත් මෙතන නැහැ ඒක අත්ඉඳපු නැති අය. ගැටලුවදී අපි ඒක යන්න හම්බෙන්නේ අත්විඳින්නේ. එතකොට ඒක යන පාරක් තාම පැහැදිලි නැහැ. ඒක පාර හදාගන්න එක තමයි මේ කරන්නේ. කොහොම කළා, නිතපතා කළා, කළා පාර හදාගත්තා පස්සේ අපිට පොඩි හරි සහන් එළිමේ දැකපුවා තියෙනවා. දැන් ආ මේ විදිහට තමයි මෙතෙන්ට. එහෙනම් මේකයි කරන්නේ. කීකේ නම් කරන්න මොකද? නැවත නැවත කරන එක. කල්‍යාණ මිත්‍රාශ්‍රේ සද්ධර්ම ශ්‍රවණේ ලැබුණා. ලැබුණ යෝනිසෝ මනසිකාරයේ අයත් එක්ක ඉන්න, එහෙම නැත්නම් මුලට යන්න, අවකාමී බාධකී අවකාශය හොයාගන්න, ඒකේ ගත කරා. යෝනිසෝ මනසිකාරය විතරක් නෙමෙයි, ඊට පස්සේ ධම්මාදම් ප්‍රතිපදාව. ආන්න ඒක තමයි මේ ලබන. මේක ලබා දෙන මේතනෙදි විතරක් බෑ, මේ ගන්න එකත් ඒක ඊතරදී. ඊතරදී කියන්නේ කොහෙදිත් එක විදිහට පවත් ගන්න මුළු ජීවිතේම භාවනාවක් කරගන්න. අන්න එතකොට පුළුවන් වෙනවා අපිට ඔය මොහොතින් මොහත කනාව ඇදිරිලියෙන් හම්බෙන් දැකපු දේවල් වල විකාශය වැඩි කරගෙන ඒක ජීවිතේට අනිත් පැත්තට පවන්සලන ස්වභාවය. හැමදාම අර ජරා ගොඩේම නෙමෙයි මේ මේකෙත් පැත්තක් දන්නවනේ. ඒ නිසා මේ දෙකම දන්න නිසා පොඩි ජොලියකුත් තියෙනවා. මඩ ගොඩේ ඉන්නකොට මේ පැත්ත දැකපු කෙනානේ, දැකලා අත්දැකීම තියෙන කෙනානේ. එකක් හරි මේකට හිත දාගෙන මඩේ තමයි ඉන්නේ. හැබැයි මෙන්න ස්වභාවයක් කියලා මේකේ තියෙන රළු ගතිය අඩු කරගෙන ජීවිතේ සපක් වෙන නැත්නම් අර මඩ විතරයි එකමයි තියෙනවා, ඇත්ත ඉන්නවා, මම ඉන්නවා කියලා හිතාගෙන ශෝක පරිදේව දුක් දුම්නස් ගොඩේ පෙලි පෙලි ඒවයිම මිරිකි විනිදි ඒවම හොය හොය ඒවම තව තව රැස් කර කර අර දුක් කන්දක් විඳ විඳ ගත කරන්නේ. ගැටලුවක් නැහැ. ඒක ඉන්න ගමන් මෙහෙම අත්දැකීම ලැබෝ කෙනාට පහසුවක් විනෝදයක් සතුටක් තියෙනවා. මම වතුරෙත් ඉඳනවා ගොඩ බිමත් ඉන්න මට පුළුවන් මේ දෙකේම ඉඳලා අත්දැකීම් තියෙනවානේ කියන එක. ඒ නිසා දෙකේම පහසුවෙන් ඉන්න ස්වභාවයක් හදාගන්න එක තමයි අපි මේ යන්නේ. ඒ දක්වා යන්න හැකියාවක් තියලා ලැබියවා කියලා ප්‍රාර්ථනා කරනවා. අපි ලිඛිත වාර්තා අවසන් මෙතන වාචික වාර්තා වලට පුළු වෙලාවක් තියෙනවා. කාල වෙනා ගරුණා. එහෙනම් නැත්තම් අපි අවසන්. සම්මුතිය ප්‍රතිපදාවට අනුපාස්තව නැති කර ගැනීමට දොරටු තුනක් කියලා දුන්නා. ඒ මාර්ග තුනේ ඉන්දියන් දැතුම් දොරටුන්ට වීමේ කියන එක උදාහරණයක් කියලා දුන්නා. අපි ඉන්දියන් මේ අපේ ගොඩක් තියෙන ආස්තව සම්බන්ධයෙන් ඒකෙන් උදාහරණයක් කියලා දුන්නා. දැතුම් ඉන්දියන් හැටියට අර කලබලේ කුඹහට ගියාම අර ඒක එච්චර මේ ඉන්ද්‍රිය සම්බන්ධයෙන් ලොකුමයක් නෙමෙයි. මේක පොහුරුවට උදව් කරන බුදු පියාණන් වහන්සේ උපමාවක්. අපි කොහොමද මේ ඉන්ද්‍රිය ටික එහෙම නැත්නම් හිල් ටික වහගන්න එකක් කරන්නේ. මේ අපි කතා කරන්නේ හෙතෙන්ට යෑමක් ගැන බුදු පියාණන් වහන්සේ උපදෙස් දෙන්නේ. ඉන්ද්‍රිය සංවරය එහෙම නැත්නම් ඉන්ද්‍රිය ඇසු දුර ඇතුව ඉන්නවා කියන එක. අර උපමාවෙන් කියලා දෙන්නේ එහෙම මේ බලෙන් වහන එකක් නෙවෙයි, මේ හයේ ඉන්ද්‍රිය ටික ඔය විදිහට භාවනාවේදී වහලා ඉන්නකොට මේ සිහිය කියන කාරණේ අල්ල ගන්න පුළුවන් වෙන හැටි. එහෙම නැත්නම්
මේ නිවන කියන පැත්තට යොමු වෙන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ ක්‍රමේ. කියලා උපමාවක් දෙනවා. වැද්දෙකුට ඕන වෙනවා තලගොයෙක් මරා ගන්න. මස් වැද්දෙක්. ඒක තමයි උපමාව ඒ කාලේ හැටියට. ඒ තලගොයෙකුට ඉතින් ලොකු දෙයක් මං හිතා. මේ ඕරේ සුභහට රින්ගුවාන් පස්සේ දැන් මේක ගන්න බෑනේ මෝ ඉන්නවනේ රින්ගලා. ඔබට අර දොරටු ටික වහනවා. මෙයා මොන හරි දා. වහලා දෙකක් ඇරලා තියෙනවා. ඇරලා තියලා එකකින් දුම්පිදිනවා. දුම්පිදිනකොට ඒක එකකින් කොහොමවත් එන්න එපෑ මෝ එළියට. ඉවසලා ගන්න. යන්නේ වගේ මේ සතාව මේ ඇතුලේ ඉන්න එකව අල්ලගන්න. එකව පේන්න පටන් ගන්න. මේ අපි කොහොළු වෙනකොට S2 වහනවා එක හිලක්. නාසය ගණන් ගන්නෑ. තව හිලක් වහනවා කන් දෙක. අපි ඒව ගණන් ගන්නෑ. අවහිලක් වැහෙනවා හිතට එනේවා ඔය ඔස්සේ යන්න එපා කියනෝනේ අපි ඔලි හිත හිතුවේ ආවත් මොකද කරන්නේ මට නැවත දාගන්න කියලා මේක ඇරලා තියෙනවා කය හිල කය ආයන වස්සන ඒක ඇරලා තියලා තුම්පිමි ආන්නේ ක්‍රමවේදෙන් තමයි මේක හදාගන්න කියන්නේ. එතකොට අර අරව වහන එක ඇත්තටම මේ ඉන්ද්‍රිය සංවරයමම නෙවෙයි. මේ ඒ උපමාව තියෙන්නේ මේ සිහිය පිහිටවන්න පටන් ගන්න හැටි. සිහිය හදාගන්න උපමාව. ඒක සිහිය හැදිලා සංගත වෙන කාරණේ තියෙන්නේ හිත. ඇහැ රූපයකට යනව. ඒකේ නිමිති අනුනිමිති නොගෙන නැවත ගන්න අයට එනවා. අන්න ඒකෙන් තමයි නියම වැසීම සිද්ධ වෙන්නේ. දැන් අපි මේක කරන්නේ ඇහැ වහ ගන්නවනේ බලේ. එන්න තමයි පටන් ගන්න ඕන ක්‍රමේ. මේක එහෙම නෙමෙයි. මේ උරු කියන්නවස දෙන අපන්නක ප්‍රතිපදාව ඇහැ අරගෙන සංවෘතව ඉන්න. ඒ පුහුණුවට යන ක්‍රමේ. අපන්නක ප්‍රතිපදාව කියන්නේ මේක නෙමෙයි. ජීවත් වෙද්දි ගැටුම් නැතුව ඉන්නවා මං ගත කරන පරිසරේ. අන්නේ කපන්න ප්‍රතිපදා. ඒක තමයි මධ්‍යම ප්‍රතිපදා. ඒක තමයි ඒකායන මාර්ගය. ඒක තමයි ආරස්ඨාන. ඉතින්නෝ ගැටුම් වෙනවා. නැත්තේ නෑනේ මේ ජීවිත දෙකක්නේ. අනිවාර්යෙන් ඝර්ෂණයක් වෙනවා. කියලා ඒක විදිහට යන්න ඔය කියන තමාරයක්. සාධ සත්‍ය වෙන වෙනස්නේ. මේ ඝර්ෂණයේදී ඒක දරාගෙන ඉන්නවා. ඒ ඝර්ෂණේ දුක්ඛ සත්‍ය විදිහට තේරුම් ගන්න. මේ විඳින්න වෙන දේවල් ටික දුක්ඛ දුක්ඛ ආර්ය සත්‍ය. ඉගෙන තියෙන්න එකක් නෑ උදේ මටමයි ඉන්නේ මටම කරා හිතලමයි කරේ රූමයි කරේ මුම්මයි ඕකමයි ඉන්නේ අසීල එහෙම නෑ සිහිය තියෙන කෙනා මේ වෙන දර්ශනේ උත්සහත් විදියට ගන්නවා මේ පුළුවන් තරම් පුහුණුව ගත්ත නිසා අර නිමිති අනුනිමිති වලට යන්නේ නෑ ඇහෙන් කනෙන් නාසෙන් දිවෙන් කයෙන් ආන්නේ එක තමයි අපන්න ඒ ප්‍රතිපදාව යන ක්‍රමවේදය තමයි අර හිල් වහලා මේ සක්මනේ ඉන්නවා පරියන්ත හිල වහලා හිල් වහගෙන ගත කරනවා එදිනදා වැඩවලදීත් අපි මේ හිල් වහලා මේ කරන්නේ ඒක තලගොයා අල්ලගන්න වැඩි ඉතින් තලගොයා අල්ලගන්න එක පුහුණුව එදිනදා ජීවිතයේදී පාවෙච්චරෝ ඒකෙදි දුම් ගස්සවන්නේ ඒදි ඔක්කොම ටික ඇරලා තමයි තියෙන්නේ හිල් සේරම ඇරලා පුළුවන් ද බලනවා තලගොයා අල්ලලා ආන්නේ ඒක තමයි නියම ඉන්ද්‍රිය මේ වැසු දොර ඇතුළ. බුද්ධ දොර. ඒක ඇති කරගන්න තමයි යන්නේ. අර උපමාව තියෙන්නේ මේ සිහිය පුහුණු වීමට තමයි. මේ ටික වහලා තුන් ගහනවා. ඒක තමයි අපි මේ කරන්නේ. එහාට අපන්න ප්‍රතිපදාවට එන්නේ ආශ්‍රය කිරීම පැත්තට එන්නේ ඒ ඉන්ද්‍රිය සංවරය ඇති වෙලා ඊළඟට ආහාර ප්‍රමාණය දැනගෙන ටික ටික ඊට පස්සේ නින්ද ප්‍රමාණවත් වෙලා මේ කාරණා තමන්ට තේරෙන්න පටන් ගන්නවා. ඒක මේ විදිහට දුම් ගස්සුවම් පස්සේ හැදෙන දෙයක් නේ. ඒ කරහා දුම් ගස්සන්න ගස්සන්න තමන්ට තේරෙන්න පටන් ගන්නවා මේ ආහාරයේ ප්‍රමාණ දැනෙන හැටි මට අවශ්‍ය ප්‍රමාණය දැන් මට මෙච්චර වේලා යෝන මේකෙත් මෙච්චරයි ප්‍රමාණය මේ මට තවත් ගන්න දවස ගෙවන්න මහන්සිය මං ගත කරන්නේ මෙච්චර මහන්සියක් ඒකට ආහාර අවශ්‍ය නේ මෙච්චරයි කියලා තමන්ට තේරෙන්න පටන් ගන්නවා. නින්ද මට මං වෙන මහන්සි ගත කරන මං දිනදා වැඩ පිළිවෙලත් එක මට මෙච්චරයි නින්ද ඕන.
ආන්ගේ විදිහට ටික ටික අර දුම් ගැස්සීම නිසා තේන දේවල් ටිකක් තමයි මේ තේරුම් යන්නේ. අන්නේ ස්වභාවය ඇතිවීම ආශ්‍රාසය කිරීමට පෙළඹුණා. එතනින් පටන් ගත්තා. ඒකට ඔන්න මේ පන්නක ප්‍රතිපදාවට පැමිණියා මේ ලක්ෂණ ටික තමන්ට එකතු වෙනකොට කියලා තමයි බුදුපියාණන් දෙන්නන්නේ. ඒකට කරන පුහුණුව තමයි දුම් ගැස්සීම උපුම. ඒක තමයි ඉස්තර. වෙනත් කාරණා නැත්තම් අපි අවසන් කරන්න පුළුවන්. අපි කයකටත් වැඩි වෙලාවක් කරන් තියෙනවා. විනාඩි 15කට පමණ මේ අද ධර්ම සාකච්ඡා වාරයේ තුන්වෙනි ධර්ම සාකච්ඡා වාරයේ මේ ගත කරගෙන තියෙන ඉතින් හොඳින් වාර්තා ඉදිරිපත් වෙනවා. ඒ වුණාට අර අද කියපු කාරණා සහිතව අපිට පුළුවන් ඉදිරියේදී හිට තව ඒ තමන්ගේ වාර්තා ඉදිරිපත් කරගන්න. හැමෝම වාර්තාවක් කියන උත්සාහ කරන්න. තමන්ට වෙන දේ මේ මොහොතේ අත්විඳින්න දෙයි. ඉතින් ඒක තමයි නිවන බවටපත් වෙන්නේ. හින්දා මේ මොකක්වත් අරක මේ කියලා එකක් නැහැ හොඳ නරක කියලා. තමන්ට මේ මොහොතේ අත්විඳින දෙයක් අල්ලගන්න පුළුවන් නම් ඒ හරහා තමයි නිර්වාණය කියන්නේ. ඒ නිසා මේ හිස් ගතිය හෝ මුකුත් දැනුන්නේ නැහැ කියන එක හෝ එක එකක්ම විශේෂ දේවල් නෙමෙයි. ඒවට එලවන්න යන්න එපා. ඕනම දෙයක අරමුණක හොඳට හසු වෙලා ඒක ගෙවීම නිවන. බුදු පියාණන් දේශනා කරන සබ්බේ සතාධිපතය සබ්බේ ධම්මා. සියලුම අරමුණු සති අධිපතිකම් කරලා තියෙන්නේ. විමුක්ති සාරා සබ්බේ ධම්මා. හැම මේ සබ්බේ ධම්මා. සියලුම අරමුණු නිවන් කෙලවර කොටයි තියෙන්නේ. නෑම අරමුණකම අකිනවන තියෙනවා. ඒ නිසා ඒක අත්විඳින්නයි මේ සිහිය කියන එක තියෙන්නේ. වර්තමානයේ අත්විඳින ඕනෑම අරමුණක ඒක දැක ගන්න පුළුවන්. ඒකට තමයි සිහිය හදාගන්නේ. ඒ නිසා වාර්තාජයපත් කරද්දී තමන්ට දැනෙන දේ කියන්න. මේ වෙන දේවල් පිළිබඳ හිතන්න යන්න එපා. මේ හොඳයි අරවයි මේවයි කියවෙන කාරණා තමන්ට දැනෙන දේට එන්න මේ දේවල් උපකාර කරගන්න එකයි කරන්නේ. හැම දිනකටම තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරනවා. අපි 2:45 වෙනකන් සක්මන් ගත කළා. 2:45 තුනම ආර පරියන්කේ පස්සේ 4 වෙනකන් සක්මන් කළා. 4ට ධර්ම දේශනාවට එකතු වුණා.